සිත්නෙත් අසපුව අයිබෝන් පින්බර සන්ධ්‍යාවක් අදත් සිත්නෙත් අසපුව ආරම්භ කරන්නට සූදානම් වන මොහොතේ අපි සියලු දෙනාම මේ වන විට මරණය පිළිබඳ බයකින් පසු වෙනවා කියලා හැමෝම කතා වෙනවා. ඒත් අපි බය වෙන්නට ඕනේ මරණයටද එහෙමත් නැත්නම් මරණයෙන් පස්සේ ආයේ උපදිනවාටද? මේ වගේ දේවල් පිළිබඳ බොහෝ විට අපි කරුණු කතා කරන අතරේ දහමින් මේ පිළිබඳ පිළිතුරු ලබා දෙන්නට දහමින් ඔබේ සිත් සුපෝෂණය කරන්නට අදත් සිත්නෙත් අසපුවේදී සූදානම්. ඒ සඳහා වැඩම කොට වදාළ ගම්පහ බවුන් පැලස්ස නිර්මාතෘ පිළියන්දල තුම්බෝවිල ශාන්තිනිකේතනයේ වන්දනීය පූජනීය වල්පොල ගෞතම ස්වාමින් වහන්සේ අපි නමස්කාර පූර්වකව පිළිගනු ලබන අතරේ අද සිත්නෙත් අසපුවේ පින්බර දායකත්වයේ දරන්නේ දෙනියාය ලුම්බිනිතේ කර්මාන්ත ශාලාවේ කළමනාකරණ අධ්‍යක්ෂ තුමා බිරිඳ දියණිය ඇතුළු ඒ කාර්ය මණ්ඩලය. එහෙමනම් අපි ආරාධනා කරනවා වන්දනීය පූජනීය වල්පොල ගෞතම ස්වාමින් වහන්සේට නමස්කාර පූර්වකව අදත් සිත්නෙත් අසපුව ධර්මානුශාසනාව ආරම්භ කරන්නට. අවසරයි ස්වාමින් වහන්ස. සාදු සාදු සාදු. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. සාදු සාදු සාදු. ගරුතර මහා සංඝරත්නයන් අවසරයි ශ්‍රද්ධාවන්ත පින්වත්නි, අදත් ඔබට සජීවීව net fm මැදිරියේ සිට සිදු කෙරෙන සෙනසුරාදා සිත්නෙත් අසපුවේ පළවෙනි පැයට නියමිත ධර්මානුශාසනාවයි මේ ආරම්භ කෙරෙන්නේ. පින්වත්නි, අද ධර්ම දේශනාවටත් සුපුරුදු දායකත්වයක් තියෙනවා. මාසයකට සැරයක් ඇත්තු දායකත්වයක් ලබාගෙන වර්ෂ කිහිපයක් තිස්සේ කටයුතු කරනවා. දෙනියාය ලුම්බිනිතේ කර්මාන්ත ශාලාවේ පින්වත් අධ්‍යක්ෂකතුමන් ඇතුළු එම පවුලේ පින්නතුන් කාර්ය මණ්ඩලයේ පින්නතුන්ගේ දායකත්වයෙන් තමයි අද දේශනය ඔබට ශ්‍රවණය කරන්නට අවස්ථාව සලස්සලා දීලා තියෙන්නේ. පින්වත්නි, අපි හැමෝටම මේ කාල පරාසය හොඳට සිහියෙන් ඉන්න තියෙන කාලයක්. ධර්මයේ තුල පුළුවන් තරම් අවබෝධය ඇති කරගෙන හැම වෙලාවෙම බුදුරජාණන් වහන්සේ වදාළ අප්‍රමාදී භාවය තුළ ඉන්න වෙන කාලයක්. සමහර දාට මිනිස්සුන්ට කොච්චර කිව්වත් ගණන් ගත්තේ නැති අය දැන් ජීවිතය ගැන මරණය ගැන හිතන්න පටන් අරගෙන තියෙනවා. අද අපි ඔබට මේ වගේ කාලපරාසයක කර්මයේ විපාක දෙන ආකාරය පිළිබඳ විස්තරාත්මක සාකච්ඡාවකට සූදානම් වෙන්නේ. අපිට පින්වත්නි, මේ වෙලාවේ ශ්‍රවණය කරන්නට යන දේශනාවට අදාළව කාරණා 16ක් තියෙනවා. මේ කාරණා 16 සාකච්ඡා කරමින් අපි බලමු මෙවැනි කාලෙක මිනිස්සුන්ගේ ජීවිතවල තියෙන විවිධ ලැබීම් නොලැබීම් වල හැටි. අභිධර්ම පිටකේ විභංග ප්‍රකරණේ ඥාන විභංගයේ තියෙන කාරණා 16ක් අද අපි සාකච්ඡා කරන්නේ. මේක කර්මයේ පිළිබඳව ආකාර 16කින් කෙරෙන පුළුල් විග්‍රහයක් නිසා විශේෂයෙන්ම මේ වගේ කාලෙක මේක විමසලා බලන්න බොහොම වටිනා කරුණු මෙතන ඇතුළත් වෙන නිසා අපි තීරණය කළා ඔබට මේ ගැන කියලා දෙන්න ඕනේ කියලා. ඉස්සෙල්ලාම ඔය ඇත්තන්ට මේ කාරණා 16 සටහන් කරගන්න පහසු වෙන්න කෙටියෙන් අපි කියලා ඊට පස්සේ මේක විස්තර කරගමු. මේ ලෝකෙ පින්වත්නි, කර්මය එක එක්කෙනාට
විපාක දෙන්නේ සමාජය තුළ බොහොම සමාන විදිහට නෙමෙයිනේ. තම තමන්ගේ කරපු කර්ම විපාක එක එක්කෙනාට දායාද වෙලා තියෙනකොට සමහරලාට එකම පවුලේ අම්මා තාත්තට ඒක විපාක දෙන විදිය සමහරලාට දරුවන්ට වෙනස් වෙනවා. දරුවන්ට විපාක දෙන විදිය සමහරලාට අම්මා තාත්තට වෙනස් වෙනවා. ඉතින් මේ වෙනසක් තියෙනවා එක එක්කෙනාට. සමහරලාවට අපි දකිනවා සංඝයා අතරේ වුණත් ඇතම් ස්වාමීන් වහන්සේ නමකට කර්මයේ බලපාන විදිය තව ස්වාමීන් වහන්සේ නමකට ඒ විදියට බලපෑමක් නැහැ. එකම ගුරු ස්වාමීන් වහන්සේගේ ශිෂ්‍ය වෙච්ච භික්ෂුන් වහන්සේලා අතරෙත් කර්මයේ විවිධත්වය අපි දැක්කා. හොඳම උදාහරණය තමයි පින්වත්නි සාරිපුත්ත මහරහතන් වහන්සේගේ ශිෂ්‍ය භික්ෂුන් වහන්සේලා දෙනමක් තමයි සීවලි මහරහතන් වහන්සේත්. ඒ වගේම සීවලි මහරහතන් වහන්සේ කියනකොට ඇත්ත දන්නවා උන්වහන්සේ මේ ලැබීම අතර අග්‍රස්ථානයේ තියෙන කර්මයේ තුල උන්වහන්සේට හිතෙන දේ උන්වහන්සේට ලැබෙන්න තරම් පිනක් තියෙච්ච කවදාකවත් කුසගින්න හිටපු ස්වාමීන් වහන්සේ නමක් නෙමෙයි. උන්වහන්සේට ආහාරය දෙවියන් හරි ගෙනල්ලා පූජා කරන පුණ්‍ය සම්පත්තියක් තිබුණා. ඉතින් ඒ වගේම ඔබ දන්නවා උන්වහන්සේගේම ශිෂ්‍ය තවත් ස්වාමීන් වහන්සේ නමක් නොලැබීමෙන් ඒ කියන්නේ ලැබීමක් ඇත්තෙම නැති ගෙදරකට පිණ්ඩපාති ගියත් මිනිස්සු මේ ස්වාමීන් වහන්සේට දානේ පූජා කරන්න කියලා ඇවිල්ලා මිනිස්සු දකිනවා පාත්‍රයේ දානේ පිරීලා තියෙනවා වගේ. ඉතින් ඒ නිසා මිනිස්සු දානේ බෙදන්න ඉඩක් නැතිකමෙන් බොහොම දුකෙන් හැරිලා යනවා. හැබැයි පාත්‍රයේ දානේ නැහැ. එතකොට හැමදාම හිස් පාත්‍රය අරගෙන ආරාමයට වැඩිය ස්වාමීන් වහන්සේලාත් මේ එකම ආරාමයකට වැඩ හිටියා. එතකොට බලන්න පින්වත්නි සංඝයාට ගිහියන්ට ස්ත්‍රීද පුරුෂද අනිත් පැත්තේ මනුෂ්‍යද දිව්‍යද තිරිසංගත සත්තුද දුගති ලෝක විවිධ ආකාරයේ ගති උපත් තියෙන සත්තු ભેදයක් නැතුව කර්මය එක එක්කෙනාට එක එක ආකාරයට විපාක දෙද්දී දැන් මේ වගේ කාලෙක අපිට තියෙනවා ප්‍රශ්නාර්ථයක්. සමහරුන්ට රෝගය වැළඳිලා සමහරු මැරෙනවා. කොරෝනා වැළඳිලා. තවත් කෙනෙකුට කොරෝනා වැළඳෙනවා හැබැයි යා මැරෙන්නේ නැහැ. පහුගිය කාලෙම වයස 60 ඉක්මවපු අය ජීවිතේ අත්හැරියේ කොරෝනා රෝගය නිසා අපේ රටේ. නමුත් ඊ රාත්‍රියේ මං හිතන්නේ අඩු වයසෙන් අවුරුදු 40 40 ගානක වගේ වයසක කෙනෙකුට ජීවිතය අතහරින්න සිද්ධ වුණා. ඒතර මේ ලෝකෙ පින්වත්නි මේ කොරෝනා රෝගේ හැදිලා මිය යන අය මොකක් හරි සමාන කර්මයක් කරපු අයද? එතකොට රෝගේ හැදිලා ඉන්න සියලු දෙනා හැබැයි මැරුණේ නැති ඒ අය රෝගේ හැදිලා සුවපත් වෙච්ච අය ඒ මොකක් හරි කර්මයක් කරලාද මේ වගේ එක එක්කෙනාට රෝග හැදෙන කාලේ තවත් කෙනෙකුට කිසිම ලෙඩක් හැදෙන්නේ නැතුව ඉන්නේ කොරෝනා රෝගේ වැළඳෙන්නේ නැතුව ඉන්නවනම් ඒ කෙනා මොකක් හරි කරපු කුසලයක් තියනවාද? අනිත් පැත්තෙන් දැන් මේ කාලේ ඒ වගේ මොකක් හරි කර්ම විපාක බලපාලා මිනිස්සු තමන්ගේ ජීවිතේ විඳින පීඩන තියනවනම් පීඩන කියනකොට සමහරට පින්වත්නි තමන්ගේ තියෙන ණයතුරුස් නිසා මානසික පීඩන කණ්ඩ බොණ්ඩ සමහරලාට තියෙන අගහිගකම් එක්ක කුසගින්නේ පිපාසෙන් විවිධ අය එක එක ආකාරයෙන් විඳින පීඩන තමන්ට මේ වගේ පොදු ප්‍රශ්නයක් ආවහම එක එක්කෙනාට බලපාන ප්‍රශ්නෙත් විවිධයි. එතකොට එතනදී මොනවා හරි කර්මය බලපාලාද මෙහිම වෙලා තියෙන්නේ. ඒ කියන්නේ අපි හිතමු මොනවා හරි බඩට කෑම ටිකක් වැටලා හිටපු ඇතැම් අය අද වෙනකොට සමහරලාට දවසටම එක වේලක් විතරක් කන්න සිද්ධ වෙලා තියෙනවා. ඇතැම් කෙනෙකුට සමහරලාට කෑම ටිකක් හොයාගන්නවත් නෑ දවස් කීප යනකම්. ඒතර මොකක් හරි මේ කර්ම විපාකයක්ද? දැන් මේක පොදුවේ හැමෝටම කෑම බීම උදෙසා හෝ වේවා මේ වගේ හිර වෙලා මේ මෝන දෙන්න සිද්ධ වෙලා තියෙන එක පොදුවේ මෙහෙම බලපානකොට අපි දන්නවා හැම කෙනාම ගෙවල් වලට කොටු වෙලා මේ විදිහට ජීවිතේ ගෙවනකොට මේකට මේ මොකක් හරි කර්මයේ හරස් වීමක් තියනවාද? අපි ඔන්න ඔය ප්‍රශ්න සියල්ලටම පැහැදිලි විසඳුමක් පින්වත්නි මේ කතා කරන යන කාරණා 16 තුල තේරුම් ගන්න පුළුවන්කම ඔබට ලැබෙවි. අපි මේක
කැමති අය ලියා ගන්න පින්වත්නි. පළවෙනි එක මේක පාලි වාක්‍ය ලියන්න ඔබට බැරි වෙයි. ඒ නිසා සිංහලෙන් තේරෙන විදියට සටහනක් හදාගන්න. අත්තේ කච්චානි පාපකානි කම්ම සමාදානානි ගති සම්පatti පතිබාල්හානි න විපච්ඡන්ති. පළවෙනි එක තමයි ගති සම්පත්තිය නිසා විපාක දෙන්නේ නැති ඇතැම් පාප කර්ම තියෙනවා. ඇතැම් පාප කර්ම තියෙනවා විපාක දෙන්නේ මොන සම්පත්තිය නිසාද? ගති සම්පත්තිය නිසා. ඊළඟට පින්වත්නි දෙවෙනි එක අත්තේ ගච්ඡානි පාපකානි කම්ම සමාදානානි උපදි සම්පatti පතිබාල්හානි න විපච්ඡන්ති. අන්න තව පාප කර්මයක් තියෙනවා කිව්ව විපාක දෙන්නේ නැහැ. ඒ පාප කර්ම විපාක දෙන්නේ නැත්තේ මොන සම්පත්තිය නිසාද? උපදි සම්පත්තිය නිසා. එතකොට ඒක දෙවෙනි එක මේ 16 දෙවෙනි කාරණේ. තුන්වෙනි එක අත්තේ කච්චානි පාපකානි කම්ම සමාදානානි කාල සම්පatti පතිබාල්හානි න විපච්ඡන්ති. තවත් පාප කර්මයක් තියෙනවා කාල සම්පත්තිය නිසා විපාක දෙන එකේ යට ගහලා තියෙන. ඔන්න පින්වත්නි තුන්වෙනි කාරණේ. එතකොට මේ කර්මය විවිධ විදිහට බලපාන විදි. ඔන්න දැන් පාප කර්ම 3ක් ගැන කතා කරා. විපාක දෙන එක නැතුව තියෙනවා මේ සම්පatti 3ක් ඉඳ දැන් අපි කිව්වේ ගති සම්පත්තිය, උපදි සම්පත්තිය, තුන්වෙනි එක කාල සම්පත්තිය. ඊළඟට හතරවෙනි එක අත්තේ කච්චානි පාපකානි කම්ම සමාදානානි පයෝග සම්පatti පතිබාල්හානි න විපච්ඡන්ති. ඔන්න යම් පාප කර්මයක් තියෙනවා ඒක මේ විපාක දෙන එක නැතුව තියෙනවා එක්තරා කාලයකට. මොකද්ද මේ පයෝග සම්පත්තිය තියෙන කාලෙට. ඒක පයෝග කියන්නේ පාලියෙන් අපි සිංහලෙන් කියොත් ප්‍රයෝග සම්පත්තිය නිසා විපාක නොදී තියෙන ඇතැම් පාප කර්ම තියෙනවා. අන්න දැන් කරුණු 4ක් කිව්වා. මේක ඇත්තටම 4 ගොඩවල් 4ක් තමයි මේ 4 වරක් 4 16යි. දැන් ඒතර එක 4 ගොඩක් කිව්වා. ඊළඟට පස්වෙනි කාරණේ පින්වත්නි අත්තේ කච්චානි පාපකානි කම්ම සමාදානානි ගති විපත්තිං ආගම්ම විපච්ඡන්ති. ඇතැම් පාප කර්ම තියෙනවා ගති විපත්තිය නිසා විපාක දෙන. දැන් අර පළවෙනි එකේදී අපි කිව්වේ ගති සම්පත්තිය නිසා විපාක දෙන්නේ නැති පාප කර්ම තියෙනවා කියලා. එතකොට දැන් කියනවා ගති සම්පත්ති නෙමෙයි ගති විපත්ති කියන කියන්නේ ගති විපත්තිය නිසා විපාක දෙන පාප කර්ම තියෙනවා. ඒක තමයි පස්වෙනි එක. ඊළඟට පින්වත්නි 6 වෙනි එක අත්තේ කච්චානි පාපකානි කම්ම සමාදානානි උපදි විපත්තිං ආගම්ම විපච්ඡන්ති. උපදි විපත්තිය නිසා විපාක දෙන පාප කර්ම තියෙනවා. අපි මේ ඔක්කොම ඔබට පස්සේ විස්තර කරලා දෙන්නම්. දැන්ට මේ 16 සටහන් කරගන්න කෙනෙකුට පහසුවට කියන්නේ. ඊට පස්සේ 7 වෙනි එක අත්තේ කච්චානි පාපකානි කම්ම සමාදානානි කාල විපත්තිං ආගම්ම විපච්ඡන්ති. ඒ කියන්නේ කාල විපත්තිය නිසා විපාක දෙන නැතම් පාප කර්ම තියෙනවා. ඊළඟට 8 වෙනි එක අත්තේ කච්චානි පාපකානි කම්ම සමාදානානි පයෝග විපත්තිං ආගම්ම විපච්ඡන්ති. අන්න ප්‍රයෝග විපත්තිය නිසා විපාක දෙන නැතම් පාප කර්ම තියෙනවා. දැන් 8යි. ඊළඟට දැන් 4 ගොඩවල් වලින් බැලුවොත් එම 4 ගොඩවල් දෙකක් කතා කරා. ඔබට පේනවා ඇති පැහැදිලි ඇති පළවෙනි 4 ගොඩ ඇවිල්ලා සම්පත්තිය 4ක් නිසා විපාක දෙන්නේ නැති පාප කර්ම. සම්පත්තිය 4ක් නිසා විපාක දෙන්නේ නැති පාප කර්ම ගොඩවල් 4ක් කතා කරා. ඊට පස්සේ විපත්ති 4ක් නිසා විපාක දෙන පාප කර්ම 4ක් තමයි ඊළඟට කතා කරේ. දැන් ඔක්කොම 4 ගොඩවල් දෙකක් ඒ කියන 8යි. 9 වෙනි එක පින්වත්නි අත්තේ කච්චානි පාපකානි කල්යාණානි ගති විපත්ති පතිබාල්හානි න විපච්ඡන්ති. ගති විපත්තිය නිසා විපාක නොදී තියෙන ඇතැම් කුසල කර්ම තියෙනවා. ඇතැම් කුසල් තියෙනවා ගති විපත්තිය හින්දා විපාක දෙන්නේ නැහැ. ඔන්න 9 වෙනි එක. අත්තේ කච්චානි කල්යාණි කම්ම සමාදානානි උපදි විපත්ති පතිවාල්හානි න විපච්ඡන්ති.
10 වෙනි එක තමයි පින්වත්නි ඇතැම් කුසල කර්ම තියෙනවා උපදි විපත්ති හින්දා විපාක දෙන්නේ නැතුව. ඊළඟට 11 වෙනි එක අත්තේ කච්චානි කල්යාණි කම්ම සමාදානානි කාල විපත්ති ප්‍රතිබල්හානි න විපච්ඡanti. ඇතැම් කුසල කර්ම තියෙනවා කාල විපත්තියක් තියෙන කාලෙට විපාක දෙන්නේ නැති. ඊට පස්සේ 12 වෙනි එක අත්තේ කච්චානි කල්යාණි කම්ම සමාදානානි ප්‍රයෝග විපත්ති ප්‍රතිබල්හානි න විපච්ඡanti. ප්‍රයෝග විපත්ති තියෙන කාලෙට විපාක දෙන්නේ නැති ඇතැම් කුසල කර්මත් තියෙනවා. ඔන්න කාරණා 12යි. අර අපි කිව්ව විදියට මේ හතරේ ගොඩවල් වලින් බැලුවොත් එහෙම දැන් හතරේ ගොඩවල් තුනක් කතා කරා. තව ඉතුරු වෙලා තියෙන එක හතරේ ගොඩක්. එතකොට ඔබට පැහැදිලි ඇති මේ කලින් කතා කරපු අය තිබුණේ පාප කර්ම ගැන. සම්පත්ති 4ක් තියෙන කාලෙට විපාක දෙන්නේ නැති පාප කර්මත් විපත්ති 4ක් තියෙන කාලෙට විපාක දෙන පාප කර්ම 4කුත් විදිහට 8ක් කතා කරා. දැන් කතා කරේ විපත්ති 4ක් තියෙන කාලෙට විපාක නොදී තියෙන කුසල 4ක් ගැන. එතකොට දැන් ඔබට තේරෙන්න ඕනේ ඊළඟ 4 මොනවද? මේක තේරුමක් තියෙන කෙනෙකුට වැටහෙනවා ඊළඟට තියෙනවා කුසල 4ක් විපාක දෙන සම්පත්ති කාල 4ෙදී. අපි ඒකත් එකින් එක බලමු. ඉලක්කම් වශයෙන් කතා කරත් එහෙම 13 වෙනි කාරණේ අත්තේ කච්චානි කල්යාණානි කම්ම සමාදානානි ගති සම්පත්තින් ආගම්ම විපච්ඡanti. ගති සම්පත්තියක් තියෙන කාලෙට විපාක දෙන කුසල කර්ම තියෙනවා. ඊට පස්සේ 14 වෙනි එක අත්තේ කච්චානානි කල්යාණානි කම්ම සමාදානානි උපදි සම්පත්තින් ආගම්ම විපච්ඡanti. උපදි සම්පත්ති කාලෙට විපාක දෙන කුසල කර්ම තියෙනවා. විපාක දෙන. ඊළඟට පින්වත්නි 15 වෙනි එක අත්තේ කච්චානානි කල්යාණානි කම්ම සමාදානානි කාල සම්පත්තින් ආගම්ම විපච්ඡanti. කාල සම්පත්තිය තියෙන කාලෙට විපාක දෙන ඇතැම් කුසල කර්ම තියෙනවා. එතකොට අන්තිම එක 16 වෙනි එක දැන් අන්තිම එක මේ කතා කරන්නේ කියන 4 වෙනි ගොඩවල් 4ෙත් අන්තිම එක. එතකොට අත්තේ කච්චානි කල්යාණානි කම්ම සමාදානානි ප්‍රයෝග සම්පත්තින් ආගම්ම විපච්ඡanti. ප්‍රයෝග සම්පත්තිය තියෙන කාලෙට විපාක දෙන ඇතැම් කුසල කර්ම තියෙනවා. පින්වත්නි අපි මේක නිරවුල තේරුම් ගමු නැවත මෙහෙම. පාප කර්ම 8ක් ගැන කියනවා කුසල කර්ම 8ක් ගැන කියනවා. මේ 16 එහෙමත් බෙදා ගන්න පුළුවන්. එතකොට මේ ගති සම්පatti තියෙන කාලවල වල 4 ආකාරයක් කියනවා. උපදි සම්පatti තියෙන ආකාර 4ක්, කාල සම්පatti තියෙන ආකාර 4ක්, ප්‍රයෝග සම්පatti වල කාලෙට ආකාර 4ක් කියලාත් කියන්න පුළුවන්. එහෙමත් 4 වරක් 4 16ක් විදිහට ගන්න පුළුවන්. එතකොට විපාක දෙන්නේ නැති අවස්ථාවන් 8ක් විදිහටත් විපාක දෙන අවස්ථාවන් කර්මයන් 8ක් විදිහටත් කියලා ගන්නත් පුළුවන්. එක එක ආකාරයට මේක බෙදා ගන්න පුළුවන්. දැන් මේ 16 අපි ඔබට කෙටියෙන් කියනවා. පාප කර්ම පිළිබඳව කියපු අවස්ථා 8 ගති සම්පatti කාලෙට විපාක දෙන්නේ නැති පාප කර්ම, උපදි සම්පatti කාලෙට විපාක දෙන්නේ නැති පාප කර්ම, කාල සම්පatti කාලෙට විපාක දෙන්නේ නැති පාප කර්ම, ප්‍රයෝග සම්පatti කාලෙට විපාක දෙන්නේ නැති පාප කර්ම. ඊළඟට ගති විපත්ති කාලෙට විපාක දෙන පාප කර්ම, උපදි විපත්ති කාලෙට විපාක දෙන පාප කර්ම, කාල විපත්ති කාලෙට විපාක දෙන පාප කර්ම සහ ප්‍රයෝග විපත්ති කාලෙට විපාක දෙන පාප කර්ම කියලා කියන්න පුළුවන්. ඊට පස්සේ පින්වත්නි ගති විපත්ති කාලෙට විපාක දෙන්නේ නැති කුසල කර්ම. ඔන්න කුසල 8 පළවෙනි එක
උපදි විපත්ති කාලයට විපාක නොදෙන කුසල කර්ම, කාල විපත්ති කාලයට විපාක නොදෙන කුසල කර්ම, ප්‍රයෝග විපත්ති කාලයට විපාක නොදෙන කුසල කර්ම. ඊට පස්සේ ගති සම්පatti කාලයට විපාක දෙන කුසල කර්ම, උපදි සම්පatti කාලයට විපාක දෙන කුසල කර්ම, කාල සම්පatti කාලයට විපාක දෙන කුසල කර්ම, ප්‍රයෝග සම්පatti කාලයට විපාක දෙන කුසල කර්ම කියලා කියන්න පුළුවන්. හරි. මේක ලියා ගන්න අයට පහසු වෙන්න අවශ්‍ය නිසා තේරුම් කරලා දුන්නේ. අපි දැන් මේක කොහොමද වෙන්නේ කියලා විස්තරාත්මකව සාකච්ඡා කරලා බලමු. පින්වත්නි, අපේ ජීවිතේ එකිනෙකා අතරේ තියෙන මේ විවිධත්වය තුළ ගතියේ තියෙන විවිධත්වය ඔබට පේනවා. මෙතන ගති සම්පatti ගති විපatti කියලා දෙකක් කතා කරා. ගති කියන වචනේ තේරුම තමයි උපදින ස්ථානේ. ගති කියන්නේ උපදින ස්ථානේ. එතකොට දැන් ඔබ දන්නවා මේ යහපත් ගතියක උපදින එකට අපි කියන්නේ සුගති. සුගති කියනකොට ওই ගති කියන වචනේ ඔබට තේරෙනවා. සු කියන්නේ මනා, ගති මනා උපතක්, සුගති. එතකොට දුගති කියලා කියන්නේ අයහපත් උපතක්, අයහපත් ලෝකයක උපතක්. එහෙනම් මේ ගති සම්පත්තිය කියනකොට කිසිම කතාවක් නෑ, ඔබට පහසුවෙන් තේරෙන්න ඕනේ මේ සුගති ලෝක. එතකොට ගති විපත්ති කියන්නේ එහෙනම් දුගති ලෝක. ඊට පස්සේ මේ උපදි සම්පatti උපදි විපත්ති කිය මොකද්ද කියලා බලමු. උපදි කියන එකේ තේරුම තමයි පින්වත්නි, දැන් අපි දන්නවා මේ සුගතියේ ඉපදුනත් දුගතියේ ඉපදුනත් අපිට මේ දුගතිගාමී ආත්ම මනුස්ස ලෝකේ පේන්න තියන අය ඉන්නවා. ඒ තමයි තිරිසංගත සත්තු. ඒ අය දුගතියේ ඉපදිලා හැබැයි අපිට මනුස්ස ලෝකේ ඉන්න අයට ඇස් දෙකට පේනවා. එතකොට මෙන්න මේ මිනිස්සුත් තිරිසංගත සත්තුත් කියන දෙගොල්ල විතරක් ගත්තොත් සුගති දුගති කියලා ගති විපatti ගති සම්පatti කියලා තියෙනවා. හැබැයි ඔබ බලන්න මේ දෙගොල්ල අතරේ පින්වත්නි උපදියේ විවිධත්වයක් තියෙනවා. සමහරු සුගතියේ ඉපදුනත් උපදියේ නැහැ. ඒ කියන්නේ ගති සම්පත්තියක් තියෙන මනුස්ස ලෝකේ ඇවිල්ලා හැබැයි එයාට තියෙන උපදි විපත්තියක්. මොකද උපදි කිව්වේ එක්ක කැතයි, එක්ක ආබාධිතයි, එයාට එක්ක මන්දබුද්ධිකයි, එක්ක දුටු තැන හිත අපහදින්න නැති නිකන් අප්‍රසන්න පෙනුමක් තියෙන කෙනෙක්. අන්න ඒ වගේ පින්වත්නි, ඒ කියන්නේ එක්කෝ දුප්පත් වෙලා ඉපදිලා. ඔය හැම දෙයකම තියෙනවා මේ උපදි විපත්තිය. එතකොට උපදි සම්පත්තිය කියන්නේ එක්ක හොඳ සැපවත් තැනක ඉපදිලා, හරි ලස්සනට ඉපදිලා, දැක්ක හැටියේ කෙනෙකුට පහදින විදියට, එක්ක විවිධ දක්ෂතා තියෙන විදියට ඉපදිලා, මේ වගේ උපදි සම්පත්තියක් යාට තියෙන. උපදි සම්පත්තිය එතකොට තිරිසන් සත්තුන්ටත් අපිට පේන සමහර තිරිසන් සත්තු ඉන්නවා. දැක්කම ප්‍රේමනාප හිත අපිට ඇදිලා යන සත්තු ඉන්නවා. අප්‍රිය අපිට එපා වෙන සත්තු ඉන්නවා. අපි පිළිකුල් කරන සත්තු ඉන්නවා. අන්නේ දෙකේ වෙනස තමයි මේ උපදි සම්පatti සහ උපදි විපත්ති කියලා කිව්වේ. එතකොට පින්වත්නි, කාල සම්පත්තියයි කාල විපත්තියයි කියන්නේ මොකද්ද? ඕකේ වෙනස මේ කාලේ අපිට හොඳටම තේරුම් ගන්න පුළුවන්. ඇතැම් කාල එනවා එක්කෝ රට පාලනය කරන රජ්ජුරුව මෝඩෙක්. එතන මෝඩ රජෙක්ගේ කාලේ තීරණ ගැනීම මෝඩ වුණ ගමන් මිනිස්සු සියලු දෙනාම අනතුරට වැටෙනවා. ඔන්න ඒ වගේ රජයක කාලෙක උපදින්න උනොත් එහෙම මිනිස්සු ඒ කාලේ දුක් විඳිනවා ජීවිතේ. ඒක කාල විපත්තිය. එහෙම නැත්තම් ස්වභාව ධර්මයේ සමහර බලපෑම් වෙනවා පොදුවේ හැමෝටම බලපාන. එක්ක එක දිගටම පායන්නෙම නැතුව එක දිගටම වහිනවා. මිනිස්සු ගම් වතුර ගලලා දුක් විඳිනවා. නාය යනවා. සමහර ලාවට කිසිම වැස්සක් නැහැ, වතුර පොදක් නැහැ, හැමතැනම පායනවා, නිය ගේනවා. මේ ඔක්කොම කාල විපත්ති. එතකොට දැන් ඒ වගේ ස්වභාව ධර්ම නිසා හරි, පුද්ගලයෙක්ගේ පරිපාලනය තුළ තියෙන දුර්වලකමක් නිසා හරි, එහෙම නැත්තම් ඔය දැන් අපිට මේ කාලේ බලපාලා තියෙන විදිහට රෝග බය ඇති වෙන විදිහට මේ මිනිස්සු අතරේ පැතිරිලා යනවා. මේ කාලේ හොඳ නැහැ. එතකොට ඒක සමහරලාට ප්‍රදේශයකට බලපාන්න පුළුවන්. සමහරලාට ඒක රටකට බලපාන්න පුළුවන්. සමහරලාට ඒක ලෝකෙටම බලපාන්නත් පුළුවන්. දැන් මේ වෙලාවේ ලෝකෙටම කාල විපත්තියක් තියෙන කාලයක්. ඒතර කාල සම්පatti කියන්නේ එහෙනම්
තීරණ ගන්න රජුගේ තීරණ නිසා මිනිස්සු සතුටින් ඉන්නවා. එහෙම නැත්නම් දේශගුණික විපර්යාස මුකුත් නැහැ. දේශගුණේ නිසා හොඳට මිනිස්සු සතුටින් ඉන්න පුළුවන් විදියට නිසි කලට නිසි විදිහට අවවැස් සේවාදී ලැබෙනවා. එහෙම නැත්නම් මේ වගේ රෝග බය ආදී දුර්භික්ෂ බය වගේ කිසි ප්‍රශ්නයක් නැතුව හොඳට කාලා බීලා සතුටින් මිනිස්සු ලෙඩක් දුකක් නැතුව ජීවත් වෙනවා. හොඳට කල්යාණ මිත්‍රයන්ගේ ඇසුර ලබාගෙන ධර්මය අහනවා. ඉතින් මේ වගේ කාල තමයි පින්වත්නි කාල සම්පත්තියක් කියලා කියන්නේ. එතකොට මේ අන්තිම එක පයෝග විපත්ති පයෝග සම්පත්ති කිව්වේ මොකද්ද? ඒ තමයි තමන් කියන කරන දේවල් වල තියෙන හොඳ නරක දෙක. ඒ කියන්නේ යම් කිසි කෙනෙක් ජීවිතේ මහා පාපකාරී විදියට ගෙවනවා. එයාගේ ජීවිතේ සීලයක් නැහැ. මහා අසත්පුරුෂ ලක්ෂණ තියෙන්නේ. අසත්පුරුෂ ගති තියෙන, අසත්පුරුෂ වැඩ තියෙන්නේ. කතා කළත් දෙයක් කළත් අසත්පුරුෂකම්මයි තියෙන්නේ. එතකොට මෙන්න මේ දුස්සීලය, මෙන්න මේ අසත්පුරුෂයා පින්වත්නි පයෝග විපත්තියට පත්වෙච්ච කෙනෙක්. සමහර බලන්න සමහරලාට ගති සම්පත්තිය තියෙන. ඒ කියන්නේ මනුස්ස ලෝකෙ එක්ක ඇවිල්ලා. සමහරට උපදි සම්පත්තියක් තියෙනවා. එයාට හොඳට ලස්සන පෙනුමක් තියෙනවා, ධනය තියෙනවා, හැම පැත්තෙම යම් කිසි විදිහක හොඳ ලැබීමක් තියෙනවා, උපදි සම්පත්තියක් තියෙනවා, දැන් ගති සම්පත්තිය තියෙනවා. හැබැයි මිනිස්යාගේ පයෝග විපත්තියට තිබ්බොත් එහෙම ඒ මිනිස්යාට ජීවිතය අසරණ වෙනවා. දැන් මට මේක කියනකොටත් මතක් වෙනවා එක්තරා දේශපාලඥයෙක් හිටියා. ඔය මීටින් වලදී කතා කරනකොට මට මේකක් තියෙනවා, මට මේකක් තියෙනවා කියලා, සල්ලිත් තියෙනවා, මට හොඳ ඇඟකුත් තියෙනවා, මට හොඳ පෙනුමකුත් තියෙනවා කියලා. ඇත්තටම සල්ලි භාගි තීච්ච පෙනුමක් තීච්ච දේශපාලඥයෙක්. හැබැයි අද වෙනකොට හිරේ විලංගුව වැටලා දුක් විඳිනවා. එතකොට මරණාන්ති දක්වා කියන්නේ ජීවිතාන්ති දක්වා හිර දඬුවමක් නියම වෙලා ඔහු රටේ දුක් විඳිනවා. එතකොට දැන් අපි දන්නවා දැන් සාමාන්‍ය ජීවිතය ගෙවනකොට ඔහු හිටපු AC කාමරවල සැප පහසු විදිහට ජීවිතය ගෙව්වා නම් ඔහුට තීච්ච උපදි සම්පත්තියමක් තිබුණා නම් අද ඒ සියල්ල නැතුව ඔහුගේ පයෝග සම්පත්තිය නැති පයෝග විපත්තිය නිසා ඔහුගේ ජීවිතයේ ගෙවපු විදිය තුළ යම්කිසි ඇතිවෙච්ච දුර්වලතාවයක් නිසා අද ඔහු දුක් විඳිනවා. ඉපදුනේ සුගතියක ගති සම්පත්තිය ඒ වගේම යම්කිසි පෙනුමක් ධනයක් ඇතුව උපදින්න ලැබුණා උපදි සම්පත්තියක්. ඒ සම්පත්තිය ඔක්කොම වතුර දානවා හිරේ විලංගුවේ දුක් විඳින තත්ත්වයට වැටෙනවා පයෝග සම්පත්ති නැති නිසා, පයෝග විපත්ති නිසා. ඒතර ඔන්නෝක තමයි පයෝග සම්පatti පයෝග විපත්ති කියන්නේ. දැන් එතකොට පින්වත්නි හොරෙක්, මිනිමරුවෙක්, මංකොල්ලකාරයෙක්, කවුරු හරි ස්ත්‍රී දූෂකයෙක් මේ වගේ චරිතයක් ගත්තම ඒ පුද්ගලයාගේ ජීවිතේ තනිකර පයෝග විපත්තියක ඉන්නේ. හොඳ සීලවන්ත මිනිස්සෙක්, ධර්මයේ තුල ඉන්න මිනිස්සෙක්, එකිනෙකාට උදව් උපකාර කරගෙන හරි කරුණාවන්තව ඉන්න මිනිස්සෙක්. අන්න ඒ වගේ කෙනෙක් ගත්තට පස්සේ සත්පුරුෂ ගති තියෙන කෙනෙක් ගත්තම අන්න යාට තියෙන පයෝග සම්පත්තියක්. දැන් ඔබට මේ වචන හතරේ තේරුම තමයි දැනට කියලා දුන්නේ. එතකොට දැන් ඔබට මේ හතර තේරුම් ගත්තම දැන් අර 16 යම් කිසි විදිහකට ගලපා ගැනීමක් කරන්න පුළුවන්. මම මේකට සරල අපි සාධක බලමු පින්වත්නි. ඔබ මේක හරියට තේරුම් ගත්තොත් එහෙම එක පැත්තකින් සංසාර බය ඇති වෙනවා. මොකද හේතුව දැන් බලන්න ගති සම්පත්තිය තියෙන කාලෙට ඇතැම් පාප කර්ම තියෙනවයිකෝ විපාක දෙන්නේ නැති. ඔක හොඳට මතක තියාගන්න. මේ බුදුරජාණන් වහන්සේගේ බුදු නුවණ. ඇත්තටම බුදුරජාණන් වහන්සේගේ දෙවැනි දසබල ඥානය මේක අභිධර්ම පිටකයේ විභංග ප්‍රකරණයේ සඳහන් වෙන්නේ දසබල ඥාන ගැන කතා කරනකොට. එතන බුදුරජාණන් වහන්සේගේ ගුණවල මේ දෙවැනි දසබලයට අයිති කියනවා. මේ එකිනෙකාට කර්ම විපාක දෙන නොදෙන විවිධ අවස්ථා ගැන උන්වහන්සේට 16 ආකාරයක මේ අවබෝධයක්. ඒතර පින්වත්නි මේ වෙලාවේ ධර්මය අහන ඔබ මම අපි සියලු දෙනාම ඉන්නේ ගති සම්පත්තියක මිසක් ගති විපත්තියක නෙමෙයි. අර එක දවසක් මට මතකයි එක අපි දන්නේ නැති කවුරු හරි ඒ පවුලක ඒ මහත්තයෙක් අපිට ඡායාරූපයක් එවලා තිබුණා මේ දුරකථනෙට. ස්වාමීන් වහන්සේ අපේ ගෙදර මේ හැමෝම සිත්නෙත් අසපු අහනවා හරි ආසාවෙන්. ඒ වෙලාවට අපේ ගෙදර බල්ලත් කොහෙවත් ඇවිදින්නේ
රේඩියෝ එක දිහාම බලාගෙන අපි ළඟ වාඩි වෙලා අහගෙන ඉන්නවා කියලා. ඉතින් මේ ඒ වගේ එකෙක් එහෙම මෙහෙන් හිටියොත් මිසක් මේ වෙලාවේ සිත්නෙත් අසපු අහන සියලු දෙනාම ගති සම්පත්තියේ ඉන්න අය. ඒකේ කිසි කතාවක් නැහැ. එතකොට පින්වත්නි ඔය ඇත්ත හැමෝම සුගතියේ ඉන්නේ ගති සම්පත්තියේ. එහෙනම් මතක තියාගන්න ගති සම්පත්තියේදී විපාක දෙන්නේ නැති පාප කර්ම තියනවායි කියන එකේ තේරුම තමයි අපි හැම කෙනෙකුගේම මේ ඔහේ හිටියට නිරේ විඳින්න තියෙන දුක් විපාක තියෙනවා. ඒක අනිවාර්යයි. ඔබට මට අපි හැම දෙනෙකුටම ඒ කියන්නේ දැන් මේ මනුස්ස ලෝකයේදී මනුස්ස ලෝකේ විඳින කර්ම විපාක විතරමයි අපේ ජීවිතේ තියෙන්නේ. අපිට නිරේ විඳින්න තියෙන කර්ම විපාක නැත, තිරිසන් ලෝකෙ විඳින්න තියෙන කර්ම විපාක නැත, පෙරේතාත්මේ විඳින්න තියෙන කර්ම විපාක නැත කියලා කියන්න කාටවත් බෑ පින්වත්. මේ ඉන්න මොහොතේ ඔබට මට හැම දෙනාටම ස්ථිරවම නිරේ විඳින්න තියෙන කර්ම විපාක මොනවා හරි අතීත ජීවිතවල හරි මේ ජීවිතේ හරි රැස් වෙච්ච කර්ම විපාක තියෙනවා. එතකොට තිරිසංගත සත්තු වෙලා පෙරේත සත්තු වෙලා විපාක විඳින්න තියෙන කර්ම විපාක කවදා හරි ආත්මික හෝ මේ ආත්මෙ හෝ වෙච්ච කර්ම විපාක අපේ හැම දෙනාටම තියෙනවා. ඒක ස්ථිරවම තියෙනවා. අන්නේ තියෙන නිසා තමයි ඒ කර්ම විපාක මේ වෙලාවේ දැනට తాවකාලික යටපත් වෙලා තියෙනවා. ඒ යටපත් වෙලා තියෙන මොන සම්පත්තිය නිසාද අපි දැන් ගති සම්පත්තිය ඉපදිලා ඉන්න නිසා පින්වත්නි. එතකොට අපි ගති විපත්තියකට වැටෙන්නේ කොතනද? අර ඉතුරු වෙලා තීච්ච ඒවත් අල්ලගෙනම විපාක දෙනවා. දැන් ඔබ හිතන්න මේ ආත්මේ අපි නිරේ උපදින කර්මයක් රැස් කරගත්තා කියලා. ඒකට අපි ගිහිල්ලා නිරේ උපදුනා කියමුකෝ ඊළඟ ජීවිතේ. එතකොට මේ ආත්මේ රැස් වෙච්ච කර්ම විපාක නිරේ විපාක දෙන ගමන් අතීතේ අර ගති සම්පatti හින්දා මේ විපාක නොදී ඉතුරු වෙලා තීච්ච කර්ම විපාකත් විපාක දෙන්න පටන් ගන්නවා. අන්න එහෙම කර්ම තියෙනවා. ඒව තමයි මේ ගති සම්පatti නිසා විපාක නොදී තියෙන. එහෙනම් ඔබ මෙතනදී එක පැත්තකින් සසර බයක් ඇති කරගන්න ඕනේ. දැන් මේ ගති සම්පත්තිය ලැබපු හින්දා බේරිලා තියෙන කර්මයන් කොහොම ගෙවන්න අපිට තියනවද දන්නේ නැහැ කියන එක ගැන තේරුම් ගන්න. එතකොට ඔය උපදි සම්පත්තිය නිසා විපාක නොදෙන පාප කර්ම කියන කොටත් අපිට තියෙන ඕකේ තේරුම් ගන්න දෙයක් සමහරලාට පින්වත්නි ඇතැම් අය දැක්කම හරි ප්‍රියමනාපයි. දැන් ඉතින්දී උපදි සම්පත්තිය කියනකොට සුගතිය වෙන්නම ඕනේ නැහැ. මා ඔබට කිව්වේ දැන් ඔය සමහර බල්ලොන්ගේ වර්ග ඉන්නවනේ. ලෝකේ නේ වටිනාකම් තියෙන බල්ලෝ වර්ග ඉන්නවා. එතකොට මේ අර රොට්වයිලර් කියයි මේ ෂෙපර්ඩ් අර ෂෙපර්ඩ් කියයි එක වර්ග තියෙනවා. එතකොට දැන් ওই જાතියේ බල්ලෙක් ඔබ හිතන්න පාරේ හිටියොත් එහෙම යන්නේනමන් නැතුව. ඔය නිකන් පාරේ කන්න බොන්න නැතුව හේ ඉන්න විදියට අර වර්ගයේ බල්ලෙක් ඉන්නවා. ඔබට හිතෙනවද මේ බල්ලා බොහෝ කාලයක් කොහොම පාරේ දුක් විඳී කියලා? මෙයාව ගෙනියන්න කවුරු හරි ඉන්නවා. අපි හිතමු මේ බල්ලාගේ තියෙන කර්ම විපාකයකට ඒකතර මිනිස්සුත් ආයි ගෙනල්ලා පාරට අතහැරලා දානවා. ඒත් ඒ බල්ලව ආයි කවුරු හරි ගෙනියන්න ඉන්නවා. ඒ බල්ලාගේ ජීවිතේ කොහේ හරි තැනක කවදා හරි ඉන්න පුළුවන් විදියට සම්පත්තියක් තියෙනවා. ඒකට කියනවා උපදි සම්පත්තිය. දැන් මිනිස්සුන්ගේ ජීවිතවල රජපෞල්වල උපදිනවා. මේ මිනිස්සු රාජකීය විදියට සැප සම්පත් ලබනවා. දැන් අපි කියමුකෝ එංගලන්තේ රාජ සභාවේ රජගෙදර ඉන්න චරිත ගත්තොත් මෙයාලා ඒ ජීවිතය තුළ ඒ විදිහේ සැප සම්පත් ලබන්නේ ඔවුන්ට තියෙනවා පින්වත්නි එංගලන්තේ ඉන්න අනිත් සියලු දෙනාට වඩා උපදි සම්පත්තියක්. එතකොට මේක මේ අතීත පුණ්‍ය විපාකවල ප්‍රතිඵලයක්. ඒ පුණ්‍ය විපාකික ප්‍රතිඵලයක් හැටියට උපදි සම්පත්තියක් ලැබුවම ඒ හින්දා මේ දැනට විපාක දෙන්නේ නැති කර්ම විපාක තියෙනවා පාප කර්ම. අර උපදි විපාකේ උපදි සම්පත්තියක් තියෙන කාලෙට උපදි සම්පත්තිය හින්දා විපාක දෙන්නේ නැති පාප කර්ම තියෙනවා. ඊළඟට අපි දැන් කිව්වා කාල සම්පත්තියක් තියෙනකොට විපාක දෙන්නේ නැති පාප කර්මයක් තියෙනවා කිව්වා. දැන් බලන්නකෝ කාල සම්පත්තියක් කියලා කියද්දී සමහර වෙලාවට දැන් මේ කාලේ ඇත්තටම ලෝකෙටම කාල විපත්තියක් කිව්වනේ. ලෝකෙටම කාල විපත්තියක් විදිහට සියලු දෙනාම විපතකට පත් වෙලා රෝග බය නිසා ඉන්නවා. එතකොට දැන් මේ සාමාන්‍යයෙන් ඔය දුර්භීක්ෂ බය කියන එක ගොඩක් වෙලාවට පින්වත්නි රෝග බයෙන් පස්සේ එනේවා. මොකද මේ
වසංගත රෝග හැදෙනකොට මිනිස්සු ඉදිනදා ජීවිතය කරන තමන්ගේ කටයුතු රැකී රක්ෂා කටයුතු වෙළහෙළදාම් කටයුතු භවභෝග සම්පත් ඒ කියන්නේ ගොවිතැනක් බතක් කරගන්න කටයුතු මේ බොහෝ දේට උන්ට යන්න එන්න කරන්න බෑ ගෙටම වෙලා ඉන්න සිද්ධ වෙනවා. එතකොට මේක කොච්චර කාලයක් ඉන්න වෙයිද කියන කවුරුත් දන්නේ නැහැ. දැන් ඊයේ මට ආරංචි වුණා එංගලන්තේ රට ලොක්ඩවුන් කරනවා. ඒ කියන්නේ එංගලන්තේ රටම ලොක් කරනවා. ආයේ පිටරටකින් කිසි දෙයක් ගේන්න කරන බඩු මුට්ටු ගේන එකක්වත් නැහැ. සියලුම ආකාරයෙන් රට වහලා දානවා. කොච්චර කාලයකටද කියලා ඔබට නොදන්න කෙනෙකුට ඇහුනොත් පුදුම හිතේ මාස 6ක් යනකම්. ඒතර ඔබ හිතන්නේ දැන් ඔබට මේ සතියක් දෙකක් ඇඳරි නීතියක් දාලා තියෙනකොට මේක දරා ගන්න අමාරුයි ප්‍රශ්න පිරීලා. පින්වත්නි මාස 6ක් යනකම් ගෙදෙට්ටම වෙලා මිනිසුන්ට ඉන්න සිද්ධ වෙනවා කිව්වට පස්සේ ඔබ හිතන්නකෝ දැන් රටේ එදිනෙදා සාමාන්‍ය කරගෙන ආපු වැඩ කටයුතු කීයක් අර කියනවන අඩපණ වෙනවද? ඒතර දැන් මේ වගේ ප්‍රශ්න එනකොට ආහාර හිඟයන් එන්න පුළුවන්. එහෙම ආහාර හිඟෙනකොට අපි හිතනවා දැන් මේ වගේ කාල පරාසයක් අත්දැකින්න මං හිතන්නේ ජීවිතේ පළවෙනි වතාවට ඔබ ඒ වගේ අත්දැකීමක් නැති කෙනෙකුට මේ වගේ දෙයක් ඇහෙනකොට හිතෙන්න පුළුවන් අපිට එහෙම ආහාර හිඟයක් කියන්නේ කොහොමද? අපිට පිටරටින් හරි බඩු හම්බෙනවා. කවුරු හරි අපිට ආධාර හරි උපකාර හරි කරයි. අනිත් එක මේ රටේ වුණත් ඕන තරම් කන්න බොන්න අපිට එහෙම හිඟයක් නැහැ. එහෙමින් තාක්ෂණෙත් දියුණුවේ. එහෙම කොහොමද ආහාර හිඟයක් එන්නේ කියලා සමහරලාට මේ කොරෝනා ප්‍රශ්නේ නාවනම් ඔබට කෙනෙකුට හිතෙන්න පුළුවන්. නමුත් අද අපිට දැන් අස්පනා අපිට පේනවා මේක මෙහෙම ගියොත් දැන් බලන්න සමහරලාට ගොවියෝ වවා ගන්න විවිධ ඔවුන්ගේ අස්වැන්න හරියට බෙදා හැරීමක් නැතිකමකින් ඇතැම් විට අපත යන අවස්ථා වෙනවා. ඒ වගේ වුණාම ඇතැම් විට ඒ ගොවියා ඔහුගේ තියෙන උවමනා උනන්දුව නැති වෙලා ගිහිල්ලා නැවත වගාවකට තියෙන කැමැත්ත නැති වෙනවා. සමහරට ඔහු ඒ වගාව වෙනුවෙන් කරපු ඔහුගේ වියහියදන් නැති වෙලා ආපහුට හොයාගන්න බැරි වෙනවා. ඉතින් මිනිස්සු හැම පැත්තෙම අසරණ වෙනකොට මිනිස්සුන්ට ආහාර හිඟයක් එන්න පුළුවන්. ඒ නිසා දැන් පවතින පරිපාලකයොත් සාමාන්‍ය ජනතාවත් හැම දෙනාටම වැටහිලා තියෙනවා මේ වෙලාවේ ස්වයං පෝෂිත වෙන්න ඕනේ මිනිස්සුත් පුළුවන් තරම් වගා කරන්න ඕනේ කියලා. net fm නාලිකාවත් මේ කාරණේ හොඳින් වටහා ගත්තා. අපිට පේනවා ස්වාමින්වහන්සේලා පව විවිධාකාරයෙන් මිනිසුන් උනන්දු කරනවා. අපිත් පහුගිය දවස්වල ඔබට බොහෝ කරුණු කියලා දුන්නා. ඉතින් ඔය කාල සම්පත්තිය කාල විපත්තිය කියනකොට හොඳට කාලා බීලා මිනිස්සු ජීවිතේ සතුටින් ඉන්න කාලේ කාල සම්පත්තිය. අවාසනාවට මිනිස්සු ওই කාලේට තේරුම් ගන්න නැහැ මේකේ තියෙන වටිනාකම. අර කතාවක් තියෙනවානේ නිරෝගීකම වටිනාකම තේරෙන ලෙඩ වෙන්න ඕනේ කියලා. මිනිස්සෙක් ලෙඩ වුණාට පස්සේ දැන් මටත් දැනලා තියෙනවා උණ ගත්තට පස්සේ ඇඟ වෙවුලනවා. හරි අමාරුවෙන් ලෙඩ ඇඳටම වැටලා ඉන්න වෙනවා. අන්න එහෙම ලෙඩ ඇඳට වැටලා ඉන්නකොට ඇඟත් අප්‍රාණික වෙලා හරියට කන්න බොන්නත් නැතුව උණ ගැනිලා ලෙඩ ඇඳ ඉන්නකොට මටම දැනලා තියෙනවා සනීපෙට ඉන්න කාලෙට මේකේ වටිනාකම තේරෙන්නේ නැහැ නේ කියලා. ඒක තමයි ජීවිතේ සාමාන්‍ය ස්වභාවය පින්වත්නි. එතකොට අපිට කාල සම්පත්තිය වටිනාකම තේරෙන්නේ ඒ කාලෙට ඉතින් අර කියන්නේ බජව් නටනට ඔහේ ඉන්නවා බාල් නටනට කියලා කියත හැකි මිනිස්සු ගානක් නැහැ. ධර්මයේ හැසිරෙනකෝ ඕ පස්සේ බැරිය වයසට ගියාම ඔහේ ඉන්නවා. එතකොට දැන් අපිට පේනවා පිරිත් අහපු නැති අයත් පිරිත් අහගෙන මහ පුදුමාකාර විදිහට මේ කාල විපත්තිය ආවට පස්සේ දැන් ජීවිතයේ තේරුම් අරගෙන තියෙනවා අපි හිතනවට වැඩිය මේ ලෝකේ මේ කර්ම විපාක දෙනකොට හරි දරුණුයි කියලා. ඒතකොට පින්වත්නි ඔන්න ඔය කාල සම්පත්තියේ කාලට විපාක දෙන්නේ නැති පාප කර්ම තියෙනවානේ. කාල විපත්තියක් ආපු ගමන් ඔන්න දෙන්න පටන් ගන්නවා වැඩේ. දැන් ඇතැම් කෙනෙක් අපි හිතමු අර ගති සම්පත්තියක් තීච්ච හින්දා ඒ කියන්නේ මනුස්ස ලෝකෙ ඉපදිච්ච හින්දා එයාට මේ කෑම බීම වල පොඩි හරි අගහිඟයක් තිබ්බත් මේ අල්ලපු ගෙදරක කෙනෙක්ගෙන් හරි කොහෙන් හරි යන්තම් හම්බුණා. එතකොට මේ කාල සම්පත්තියක් තියෙන කාලෙට එයාට කොහොම හරි කෑම බීම ටික හම්බුණා කියමුකෝ. අන්නේ විපාක නොදී තීච්ච පාප කර්මය මොකද වෙන්නේ? කාල විපත්තිය ආපු ගමන් විපාක දෙන්න පටන් ගන්නවා පින්වත්නි. එතකොට ඕකේ අනිත් පැත්ත
කාල සම්පත්තියේදී හොඳට විපාක දුන්නු ඇතැම් කුසල කර්ම කාල විපත්තියක් ආපු ගමන් විපාක දෙන්නේ නැති වෙන්න පටන් ගන්නවා. ඒ කියන්නේ සමහරලාවට දැන් මේ වෙලාවේ අපිට පේනවා ඇතැම් අය කියනවා එදා වේලෙන් ජීවත් වෙච්ච අය අපිට දැන් මේ වෙලාවේ කර කියා ගන්න දෙයක් නැහැ. එහෙමයි කී දෙනෙක් මේ වෙලාවේ රටේ මේ දේශනේ අහගෙන ඉන්නව ඇද්ද? දැන් ඒකෙත් මම තේරුම් ගත්ත එක දෙයක්. ඇතැම් බාසුන් නැහැලා ඉන්නවා. දැන් මේසන් වැඩ කරන මේසන් බාසුන් නැහැලා ඉන්නවා. මේසන් වැඩ කරගෙන යනකොට එයාට කවදාකවත් වැඩවල අඩුවක් නැහැ. ඒ කියන්නේ එක වැඩක් කරන අතරේ තව 10 තැනකින් විතර කතා කරනවා වැඩවලට. ඉතින් එයාත් ලොක්කා වගේ හිතාගෙන ඉන්නවා අපිට කිසි ප්‍රශ්නයක් නැහැ ඕන තරම් එදා වේල හොයාගන්න තැන් තියෙනවා මට. ඒ කියන්නේ මෙතන වැඩ කරන එකෙන් ඉලෙව්වත් යන්න තව දහසක් තැන් තියෙනවා. ඒ නිසා එදා වේල හොයාගන්න නිසි ලෙස පුළුවන් කියලා දැන් හිතනවා. දැන් අද තේරෙනවා මේ වගේ කාල විපත්තියක් ආපු ගමන් අරහෙන් ජොබ් එකට කතා කරා මෙහෙන් ජොබ් එකට කතා කරා අතනින් කතා කරා වැඩකට මෙතනින් වැඩකට කතා කරා කියලා ඒ ඇහිච්ච කුසල ඔබට තීච්ච පිනක් නිසා නම් ඔබට ඒ විදියට පින්වත්නි විවිධාකාරයෙන් රැකියා අවස්ථා හැදුනේ කාල විපත්තිය නිසා ඔබේ කුසල යටපත් වෙලා. දැන් මේ තියෙන්නේ ඒකයි. එතකොට වෙලෙන්දෙක් තමන්ගේ අස්වැන්න හරි පහසුවෙන් අලෙවි කරා නම් අද ඔවුන්ට පහසුවෙන් අලෙවි කරගන්න බැරි වෙලා තියෙනවා. ඒ මොකද්ද? කාල විපත්තිය නිසා ඔහුට අර පහසුවෙන් අලෙවි කරගන්න තීච්ච කුසලයක් තිබුණා නම් පිනක් තිබ්බනම් ඒ කියන්නේ යා ගන්න හැම අස්වැන්නක්ම බොහොම පහසුවෙන් අලෙවි කරගත්තා. අද ඔහුට කාල විපත්තිය නිසා ඒක යටපත් වෙන්න පුළුවන්. දැන් එක ආරංචියක් ලැබුණා කොළඹට ගේන මේ විවිධ එළවලු පළතුරු ගොඩාක් නාස්ති වෙනවා. ඉතින් ඒක නිසා දවසක් කර දවසක් මිලදී ගන්න කොටුවේ වෙලෙන්දන් තීරණය කරා කියලා. ඒකට බලන්න ඉස්සර මේ හැමදාම කොච්චර ගෙනාවත් මදි වෙච්ච එළවලු පළතුරු අද දවසක් ගානේ දවසක් කර දවසක් ගේන්න තරමට මේ අපතේ යාමක් සිද්ධ වෙනවා. ඉතින් ඒතර වෙලෙන්දට සිද්ධ වෙනවා ඉස්සර හැමදාම සපයපු ඇතැම් අයට දැන් දවසක් කර දවසක් සපයන්න සිද්ධ වෙනවා. මේ ලෝකේ එක එක්කෙනාට පහසුවෙන් ජීවත් වෙන්න හැදිලා තීච්ච පරිසර ඔවුන් හිතුවේවත් නැති විදිහට නැති වෙලා යනකොට පින්වත්නි ඔවුන්ට කුසලයක් තියෙනවා නම් මේ වෙලාවේ යහතින් අර කාලා බීලා හරි ජීවත් වෙන්න ඒක පවා ඒ කුසලයට යටපත් වෙලා තියෙන්න පුළුවන්. මොකද කාල විපත්තිය නිසා. එතකොට ඕකෙත් දැම්ම ඔබට කිව්වා රාජ්‍ය පරිපාලනය තුළ ගන්න තීන්දුව තීරණත් ඔය කාල විපත්ති කාල සම්පatti දිග්ගැහෙන්න තීරණය කරනවා කියලා. ඕකත් හොඳට පේනවා මේ කාලේ. දැන් බලන්න සමහර රටවල් තියෙනවා ඒ රටේ රාජ්‍ය පරිපාලනයේ තියෙච්ච ඇතැම් දක්ෂතා නිසා කොරෝනා රෝගීන් වැඩි කරගන්න නැතුව මරණ සංඛ්‍යාව වැඩි කරගන්න නැතුව පාලනයක් කරගෙන තියෙනවා. ඒ රජු ගත්තේ රටේ පාලකයා ගත්ත තීරණවල යහපත නිසා. ඒ තීරණ ඔහු නිසි තීරණ ගන්නකොට ඒ රටේ සමස්ත මුළු රටවැසියාම දුකටපත් වෙන එක අවම වෙනවා. ඒ ගැන කාල විපත්තිය බොහෝ කලක් පවතින්නේ නැති වෙන්න රට ස්ථාවර කරගන්න පුළුවන් සැලසුම් මේ රාජ්‍ය පරිපාලකයා සතුයි. එවැනි රාජ්‍ය පරිපාලකයෙක් ඉන්න රටක් තියෙනවා නම් කොහේ හරි ඒ රටේ ඉන්න රටවැසියන්ට පින්වත්නි කාල සම්පත්ති ඉක්මනින් උදා කරගන්න පුළුවන්. දැන් ඇතැම් රටවල් තියෙනවා අද වෙනකොට දවසට ඔබ විශ්වාස කරනවද දවසට 30000 ගණන් රෝගීන් හොයාගන්නවා කොරෝනා රෝගීන්. එක දවසට 30000 ගණන්. ඒකට ඇමරිකාව වගේ රටවල් මේක 10000 හිමීට එකතු වෙයි. දැන් ඔබට මතක ඇති ගිය පාර වැඩසටහන අපි කතා කරනකොට සමහර ලාවට අපි කිව්වා මේ එක දවසේ 13000 14000 15000 හම්බුණා කියලා. දැන් අද වෙනකොට ඒක කොච්චර උඩුදුවලද කියනවනම් ඒක එහෙම ඇවිල්ලා පින්වත්නි 20000 ගණන් වෙලා 25000 වුණා 26000 වුණා ඊට පස්සේ 29000 වුණා ඊට පස්සේ 31000 වුණා. දැන් ඊයේ දවසේ ඇමරිකාවේ 32200 ගාණක් එක දවසට රෝගීන් හොයා ගන්නවා. එතකොට මියයම් එක දවසට 1300 ගාණක් ඊයේ දවසේ විතරක් මැරිලා තියෙනවා එක රටක් ඇතුලේ. මොකද මේ රාජ්‍ය නායකයන්ගේ අපි දැක්ක මේ ගණන් ගත්තේ නැහැ. ගාණක් නැතුව හිටියා. එක්තරා වෛද්‍යවරියක් කියන ප්‍රකාශයක් අපිට ඇහුණා ඇමරිකන් ජාතික වෛද්‍යවරියක් ජනාධිපතිතුමත්
රෝහල් අධ්‍යක්ෂක මණ්ඩලෙත් හැමෝම කියනවලු අපි හොඳින් ප්‍රශ්නයක් නැහැ බය වෙන්න එපා කියලා. නමුත් අර වෛද්‍යවරිය කියනවා මේගොල්ලෝ මේ අපි හොඳින් බය වෙන්න එපා ගණන් ගත්තේ නැති වුණාට මේක ලොකු සීරියස් ප්‍රශ්නයක් කියලා වෛද්‍යවරිය කියනවා. ඇතැම් රටවල ඒ වගේ ගණන් ගන්න නැතුව හිටියේ. ගණන් ගත්තේ නැති අය දැන් අද වෙනකොට ඊයේ දවසට විතරක් පින්වත්නි ඇමරිකාවේ 2,77,000 ගාණක් රෝගීන් සංඛ්‍යාව. ඒතර ඔබ හිතන්න මෙතනදී ඉතාලිය ස්පාඤ්ඤේ මේ හැම රටක්ම දැන් මේ වෙනකොට ජර්මනිය පවා ලක්ෂේ පැනලා තියෙනවා. එතකොට මේ හැම රටක්ම රටවල් ගාණක් ලක්ෂේ පයින් තැනට රෝගීන් සංඛ්‍යාව වැඩි උනේ මොකද? ඊට පස්සේ මේ රෝගී වැළඳිච්ච චීනේ අද වෙනකොට ඉක්මනින්ම පාලනය කරගෙන ඊයේ දවසේ චීනේ මැරලා තියෙන 4 දෙනයි. මේ ඇතැම් රටවල 1000 ගණන් මැරෙදි. දැන් ප්‍රංශේ පවා පින්වත්නි 1100 ගාණක් ඊයේ දවසේ මැරලා තියෙනවා. ඒතර එක රටක 1000 ගණන් මැරෙද්දි මේ රෝගේ හැදිච්ච චීනේ 4 දෙනෙක් මැරෙන තැනට දවසට මේක පාලනයක් කරගත්තා. ඒ මොකද? ඒ තීන්දුව తీරන ගැනීමේ තියෙන වටිනාකම. එහෙනම් අපිට පේනවා කාල විපත්තිය දිග්ගස ගන්නත් පුළුවන්. කාල විපත්තිය කෙටි කරගන්නත් පුළුවන්. ඒතර ඒක රටේ ඉන්න නායකයන් විතරක් නෙමෙයි. අපිත් තියෙන වගකීම. දැන් අපි කියන දේ අහන්න නැතුව මේකේ ඔහේ සෞඛ්‍ය අංශ දෙන උපදෙස් පිළිපදින්න නැතුව රටේ තියෙන පරිපාලනෙන් දෙන තොරතුරු පිළිපදින්න නැතුව අපි ඔහේ හැසිරුණොත් එහෙම මේ ලෙඩ තව තව වැඩි වෙන විදිහට මිනිස්සු අතරේ ගැවසුනොත් ඒ සෞඛ්‍ය ප්‍රතිපදාවලට අපි යන්නේ නැතුව කටයුතු කරනකොට පින්වත්නි කාල විපත්තිය තමයි දිග්ගැහෙන්නේ. එහෙනම් අපිටත් පුළුවන් කාල විපත්තිය දිග්ගස ගන්න. කාල සම්පත්තිය ඉක්මනට ඇති කරගන්නත් අපිට පුළුවන්. එතකොට ඔන්න බලන්න ඒ හේතු හින්දා ඇතැම් කුසල යටපත් වෙනවා ඇතැම් අකුසල මතුවලා එනවා. ඒ වගේම ඇතැම් කාලෙට ඇතැම් අකුසල මතුවෙනවා ඇතැම් කුසල යටපත් වෙනවා. එහෙනම් මේ කර්මයත් මහා අමුතු කෙනෙක්. කර්මය මේ අදාළ අවස්ථාව බලලා වැඩි ප්‍රයෝජනෙට එන කෙනෙක්. දැන් ඔක තේරෙන භාෂාවෙන් මම ඔයගලන්ට පොඩි උපමාවක් කියන්නම්. දැන් අපි හිතමු අපේ ගෙදෙට්ට යනකොට මේ පාරේ හිටපු බල්ලෙක් ඔන්න එකපාරට කණ්ඩ පැනගෙන එනවා. බල්ලා කඩාගෙන පැනගෙන එනවා. මේක නවතින්නෙම නෑ පස්සෙන් එනවා. බල්ලා වේගෙන් කඩාගෙන පැනගෙන එනකොට තේරෙනවා මේක එන්නෙම හපා කණ්ඩමයි. අපි ඉක්මනට ගේ ඇතුළට ගිහලා දොර වහගන්නවා. දැන් මොකද වෙන්නේ? අර වේගෙන් පැනගෙන හපාගෙන ආපු බල්ලට අවස්ථාව නැති වෙනවා. අපි ගේ ඇතුළට ගිහලා ටක් ගාලා දොර වහගත්ත හින්දා. හැබැයි ඌ සමහර විට අර තාම අපිව ඉලක්ක කරගෙන ඉන්න වෙන්න පුළුවන්. දැන් අද බේරුණත් කොයි වෙලේ හරි මේක අර සමහර බල්ලෝ ඉන්නවා ඇතැම් වාහන වලට මතක තියාගෙන පයින් බල්ලෝ ඉන්නවා. සමහර සර්පයෝ වගේ සත්තු ඉන්නවා ඇතැම් අය මතක තියාගෙන දෂ්ට කරනවා හොයාගෙන ගිහිල්ලා. අන්න ඒ වගේ ඇතැම් තැනකදී බේරුණත් කොතනදී හරි ඒක මේ තමන්ගේ ගොදුරට එන්න පුළුවන්. ඒ වගේ තමයි පින්වත්නි ඇතැම් පාප කර්ම ඒ සමහර සම්පatti කාලවලදී යටපත් වෙලා තිබ්බට මේක ඇවිල්ලා විපාක දෙන්නේ. දැන් බලන්න ප්‍රයෝග සම්පatti ප්‍රයෝග විපatti කියන දෙක ගත්තොත් එහෙම ඔබ දන්නවා මේ ඇතැම් අය පාපකාරී විදිහට ජීවත් වෙනකොට සමාජයේ මිනිස්සුව ගණන් ගන්න. ඒ මිනිස්සයාට තියෙන සමාජයේ තැන කොච්චර වැටිලාද කියනනම් ඔබටම තේරෙනවා ඇති බීලා නාස්ති වෙන මිනිස්සු සමහර පවුල්වල ඉන්නකොට ඒ පවුලේ පින්වත්නි එක්කෝ දැන් අපි හිතමු පුතා නරක යාළුවොත් එක්ක ඇසුරු කරන්න අරගෙන බීලා නාස්ති වෙනවා. දැන් මේ පුතාගේ අම්මයි තාත්තයි ඒ පවුලේ ළමයි අතරේ දේපල බෙදලා දෙනකොට අර බීමත් ඇබ්බැහි වෙලා බේබදු විදිහට ඉන්න ළමයාට සමහරලාට මොනවා හරි ඉඩකඩම් ලියලා දෙන එකේදී දෙසරයක් කල්පනා කරනවා මේ ළමයාට මේවා ලියන්න ගියොත් මේවත් විකුණලා මේවත් බීලා නාස්ති කරගන්නවා. ඒතර සමහරලාවට මේ තමන්ගේ එකම දරුවා වුණත් සමහරලාට නොලියා ඉන්න අම්මලා තාත්තලා ඉන්නවා. ඒ කියන්නේ අර ලැබෙන්න තියෙන යම් භෝග සම්පත්තියක් තියෙනවා නම් ඒවත් වලකිනවා මේ තියෙන අසත්පුරුෂ ඒ දුස්සීලකම් නිසා. ඒක සමාජයේතර අම්මා තාත්තම සමහරලාවට විශ්වාස කරන්නේ නැති තැනට තමන්ගේ දරුවාපත් වෙන්නේ ඒ ප්‍රයෝග විපත්තියත් එක්ක. එතකොට සමහර අය ඉන්න ප්‍රයෝග සම්පත්තිය තියෙන දැන් ඔබ බලන්න ඇතැම් වෙලාවට පින්වත්නි ඇතැම් ස්වාමීන් වහන්සේලා දැන් මේ කියන හැම එකටම උදාහරණ තියෙනවා හරියට රජ කාලේ වෙච්ච උදාහරණ බුද්ධ කාලේ වෙච්ච උදාහරණ. නමුත් කාලය නැති නිසා මේ හැම එකටම උදාහරණ දීදී ඉන්න අවස්ථාව නැහැ.
එතකොට මේ කාරණා 16ක්ම ඔබට මේකට ගොනු කරලා කියන්නේ ඒකයි. පින්වත්නි ඇතැම් ස්වාමීන් වහන්සේලා හරි සීලවන්තයි. ඒ වගේ පුණ්‍යවන්ත සීලවන්ත ස්වාමීන් වහන්සේලාව ඔබ බලන්න සමහර දායකයෝ මහා දුර ගිහිල්ලා හොයාගෙන ගිහිල්ලා දන් දෙනවා. දැන් ඇතැම් ස්වාමීන් වහන්සේලා එක්ක උන්වහන්සේ ඉන්නේ බලංගොඩ පැත්තේ. එක්ක උන්වහන්සේ ඉන්නේ කොහේ හරි අනුරාධපුර පැත්තේ. සමහර ලාවට මේ කොළඹ ඉඳලා යනවා දායකයෝ. සමහරලාට ගාල්ල මාතර ඉඳලා එනවා දායකයෝ. ගිහිල්ලා අර ස්වාමීන් වහන්සේට දන් පෙන් පූජා කරනවා. මොකද උන්වහන්සේගේ ප්‍රයෝග සම්පත්තිය නිසා. උන්වහන්සේට ලැබෙනවා. ඒක උන්වහන්සේගේ කුසලයක්. එතකොට ඇතැම් කෙනෙක් පින්වත්නි කොළඹම ඉන්නවා ඇතැම් ස්වාමීන් වහන්සේ නමක්. මේ අල්ලපු තාප්පෙන් එහා පැත්තේ දායකයෝ හොඳ සල්ලිකාර දායකයෝ. හැබැයි අර පන්සලේ හාමුදුරුවන්ට හරියට දාන ටික නැති අවස්ථා තියෙනවා. මොකද ඒ ස්වාමීන් වහන්සේගේ තියෙන ඇතැම් ප්‍රයෝග විපත්ති හින්දා අර දායකයා උදව් කරන්නේ කලකිරීමටපත් වෙලා. සමහරවිට උන්වහන්සේට ලැබෙන්න තියෙන කුසලේ යටපත් වෙලා තියෙන මේ තමන්ගේ තියෙන ප්‍රයෝග විපත්තිය හින්දා. එතකොට මේක ජීවිතේ හැමෝටම එහෙමයි. බලන්න දැන් ඇතැම් විට මේ පවුලේ තමන්ට අප්‍රසාදයක් තියෙන ප්‍රයෝග විපත්තිය කියලා කියන ඔය දුස්සීලකම් තියෙන කෙනෙක් ඥාතීන්ගේ ගෙදරකට ආවත් ඇතැම් විට අපි හිතමු මගුල් ගෙදරකට ආව මොහොකට හරි ආවා කියලා. හැම කෙනාම දිහා ඒ කෙනා දිහා බලන්නෙත් සැකෙන් කල්පනාවෙන් ඔයාකා ඉච්චර විශ්වාස කරන්න පුළුවන් මිනිහෙක් නෙමෙයි. අර ඒ වගේනේ බලන්න සමහරවිට පවුලෙම කෙනෙක් එක්ක හොරකම් කරන්න පුරුදු වෙච්ච කෙනෙක්. දැන් අර මිනිස්සයා දිහා පවුලෙන් හැමෝම බලන්නේ සැකෙන් කොයි වෙලාවෙ මොනවා හොරකම් කරයිද දන්නේ නැහැ. ඒතර ඒ වගේ පින්වත්නි මේ ප්‍රයෝග විපත්ති නිසා ඔහුට අහිමි වෙන දේවල් තියෙනවා. ඒ අර ඇතැම් කුසල යටපත් වෙනවා. ඒ වගේම ඇතැම් අකුසල් මතුවලා එන හැටි. මේක හරි ඇත්තරම මේ එක සම්පත්ති එක විපත්ති වෙන වෙනම කතා කරන්න තරම් කරුණු කාරණා තියෙන එක. ඉතින් මම ඔබට මේ වෙලාවේ පෙන්නුවේ ඇතැම් විට පින්වත්නි අපිට මේ කාල විපත්ති කාලේ අපිට හොඳට පහසුවෙන් ජීවත් වෙන්න තීච්ච කුසලයන් පවා යටපත් වෙලා තියෙනවා මේ කාල විපත්තියේ පොදු ප්‍රශ්නයක් නිසා. ඒක එතකොට කාටත් එකයි. දැන් ඒකෙත් ඇතැම් කෙනෙකුට කොහොම හරි කන්න බොන්න ටික හම්බ වෙනවා. සමහරලාට බලන්නකො දැන් ඔය බඩු ටිකක් ගෙනියන ලොරියක් ආවත් ඇතැම් විට සල්ලි ටික නැතිකම හින්දා එයාට බඩු ටික ගන්න බැරි වෙන්න පුළුවන්. සමහරලාට සල්ලි ටික ගන්න යන විදිහක් නැහැ. සල්ලි නැතුව නෙමෙයි. එක්ක බැංකුවේ සල්ලි ටික තියෙනවා ගේන්න යන්න විදිහක් නැතුව ඉන්නවා. එතකොට මේ විවිධාකාරයෙන් ඔහු අපහසුතාවයටපත් වෙන එකට බලපාන කර්මයක් තියෙන පුළුවන් කියන එක ඔබ තේරුම් ගන්න. එතකොට මේකෙදි පාරට බහින්න තියෙන එක වලක්වලා තියෙන ඔබට මට තනිව නෙමෙයිනේ මේක පොදුවේ හැමෝටම තියෙන ප්‍රශ්නයක්. එතකොට ඒකෙදි සියලු දෙනාට තමන්ගේ වගකීම නිසි ලෙස ඉටු කරන්නට කියලා මේ වෙලාවේ සිහිපත් කරනවා. මොකද මේ යන ප්‍රශ්නය එන්න බරපතල විදියට ඉදිරියට එන විදිහත් එක්ක දැනට මේ වෙනකොට මිලියනය පැනලා ඒ කියන්නේ 11 ලක්ෂ ගාණක් මේ අද දහවල් 2:00 වෙනකොට පින්වත්නි තොරතුරු ආරංචි වෙනවා. 11 ලක්ෂ ගාණක් සම්පූර්ණ රෝගීන් ඉන්නවා. 61,000 ගාණක් මේ වෙනකොට මිය ගිහිල්ලා තියෙනවා. ඉතින් ඒක හින්දා මේ තියෙන කාල විපත්ති කාලයක් කියන එක ඔයත්තන්ට තේරුම් කරනවා. හැම කාලෙම කාල විපත්තියක් නෙමෙයි. හැබැයි මේ වගේ දුර්භීක්ෂ කාල එන්න පුළුවන්. දැන් ඉස්සරහට එන දැන්ට තියෙන රෝග බය විතරයි හැම කෙනාටම මොනවා හරි දෙයක් කන්න තියෙනවා. ඉස්සරහට Tamanට රෝග බයට අමතර දුර්භීක්ෂ බයක් එන්න පුළුවන්. එහෙම වුණාම ඇතැම් ඔබ විශ්වාස කරනවද පින්වත්නි සමහර දුර්භීක්ෂ කාලවලදී මිනිස්සු මිනි මරන් කනවා. ඒ කියන්නේ කවුරු හරි මිනිස්සෙක් හොරෙන් මරන් කන මිනිස්සු ඉන්නවා දුර්භීක්ෂ බය එන කාලෙට. ඉතින් හොරකම් කරන දැනටත් මම දැකලා තියෙනවා සමහර අය කියනවා අපි මේ වත්තේ මඤ්ඤෝක වගේක් හිටවල තිබ්බා ඒ ටික කවුදෝ ගලවන් ගිහිල්ලලු. ඒතර මේ මිනිස්සුන්ට බඩගින්න කියන එක එනකොට මිනිස්සු හොරකම් කරන්න පුරුදු වෙනවා. අකුසල් කරනවා වැඩි වෙනවා. ඉතින් ඒකින්ද ඔබට අනාගතේ තව තවත් මේ කාල විපත්තිය වැඩි වෙන්න පුළුවන්. ඒ හින්දා ගෙදරට වෙලා ඉන්න කියලා කියන්නේ මේ ප්‍රශ්නේ ඉක්මනට විසඳ ගන්න ඕන හින්දා මේක තව උඩුදුවලා අන්තිමට පින්වත්නි තමන්ගේ ගෙදර එන පොඩි ළමෙක් නැති වෙන්න පුළුවන්. ඒ කියන්නේ නැති වෙන්න පුළුවන් කියන්නේ මේ අසනීප නිසා නෙමෙයි. මේ ගෙදර හිටපු ළමයා දැන් නැහැ හොයාගන්න. කවුරු හරි පාර යන මිනිහෙක් ඒ ළමයා වරන් ගිහිල්ලා මරන් කන තැනට උනත් අනාගතේ දුර්භීක්ෂ බය නිසා පත් වෙන්න පුළුවන්. ඔබ ඒක හින්දා මේක පොඩි ප්‍රශ්නයක් හැටියට සලකන්නට එපා. අපි හැමෝම එකතු වෙලා අපිට මේ කාලේ යටපත් වෙච්ච කුසලයන් නැති ඒ වගේම අපිට මතුවලා ආපු අකුසලයන් නැති දැන් බලන කාල විපත්තියේදී මතුවෙන අකුසල කර්ම තියෙනවා.
එතකොට දැන් ඒ ඇතැම් අකුසල කර්ම මේ වෙලාව විපාක දෙන්න පුළුවන්. සමහර විට ඔබ ඇතැම් අය ඉන්නවා හරි පණ්ඩිතයි. කියනවා මේ අපි හරියට බණ අහනවා. අපි හරියට සිල් ගන්නවා. අපිට ඔය කොරෝනාල හැදෙන්නේ අපි කියන්නේ එයා අර වෛද්‍යවරු දෙන උපදේශක්වත් පිළිපදින්න කැමති නැහැ. ඒ පණ්ඩිතකමින් ඉන්නවා අපි වගේ පින් කරන අයට කොහෙද ඕවා හැදෙන්නේ කියලා. නමුත් පින්වත්නි ජීවිතේ ඔබ තේරුම් ගත යුතු දෙයක් තියෙනවා. අතීතේ විපාක දෙන්න. මේ ජීවිතේ පින්වන්තව ඇති. හැබැයි අතීතේ ඔබට විපාක දෙන්න තියෙච්ච අකුසලයක් තියෙනවා නම් මේ කාල විපත්තිය ඕන්න මතුවලා එන්න පුළුවන් අර අකුසලේ. ඒ 16 එකක්. ඔබට පේන්නේ නැහනේ. ඔබ අද සිල් ගත්තට ඔබ දන්නේ නැහැ ඔබට ඒ වගේ අකුසල කර්මයක් මතුවෙන්න ඉතුරු වෙලා තියෙනවද කියලා. ඒ නිසා අපි හැමෝම මේ වෙලාවේ වගකීමෙන් කටයුතු කරමු. මේ කර්මයේ ස්වභාවය තේරුම් ගමු. කර්මයේ විවිධත්වය තේරුම් ගමු. සංසාරේ භයානකයි කියන එක විතරක් තේරුම් ගන්න. හැම වෙලාවෙම සිහියෙන් ඉන්න පින්වත්නි. අවස්ථාව ලැබිච්ච වෙලාවේ පුළුවන් තරම් මරණ සතිය වඩමින් අප්‍රමාදී වෙන්න. ඔබට ජීවිතේ හැම වෙලාවෙම බුදුරජාණන් වහන්සේගේ ධර්මයේම සිහි කරන්න උත්සාහ කරන්න. ධර්ම දේශනා පුළුවන් තරම් ශ්‍රවණය කරන්න මහන්සි ගන්න. හැම දිනෙකටම මේ උදා වෙච්ච කාල විපත්තිය ඉක්මනින්ම දුරු වෙලා කාල සම්පත්තියට ඔබට මුහුණ දෙන්නට මේ කාල විපත්තිය වුණත් ඔබට ප්‍රයෝග සම්පත්තියෙන් ජීවිතය ගෙවන්නට අපි ආශිර්වාද කරනවා. ප්‍රයෝග විපත්තියට පත් වුණොත් එහෙම කාල විපත්ති කාලෙ පින්වත්නි හැම පැත්තෙම අසරණ වෙනවා කියන එක ඔබ තේරුම් ගන්න. ඒ නිසා සියලු දෙනාට ගෞතම බුදුසසුන තුළ මේ සසර ගමන නිමා කරන උතුම් බුද්ධ ශාසනය බවට පත් කරගන්නටත් මේ ලැබුව ජීවිතේ ඔබේ සසර නිමා කරන ජීවිතය බවට පත් කරගන්නටත් මේ අහපු දේශනා තමන්ගේ ජීවිතේ හැමදාම මතක තියාගෙන කර්මයෙන් නිදහස් වෙන තැනට තමන්ගේ මේ ධර්ම මාර්ගය පරිපූර්ණ කර ගැනීම සඳහා ප්‍රමාද නොවන්නටත් මේ හැම පිනක්ම හේතු ආසනා වෙත්වා කියලා අපි ආශිර්වාද කරනවා. සාදු සාදු සාදු. අද දෙනියායේ ලුම්බිනි තේ කර්මාන්ත ශාලාවේ කළමනාකාර පින්වත් අධ්‍යක්ෂකතුමා බිරිඳ දියණිය ඇතුළු කාර්ය මණ්ඩලයේ පින්වත් හැමදෙනාම මේ ධර්ම දාණයට ඉතාම ශ්‍රද්ධාවෙන් දායකත්වයෙන් එකතු වෙන්න ලුම්බිනි තේ කර්මාන්ත ශාලාවේ ඒ සියලුම පවුලේ අයට වගේම අධ්‍යක්ෂක මණ්ඩලයට හැම දෙනෙකුටම දශක ගානක් තිස්සේ ලුම්බිනි තේ කර්මාන්ත ශාලාවට දළු සපයමින් ඔවුන් එකතු වෙලා ඉන්න පාරිභෝගික සියලු ජනතාවටත් පින්කම් වලට නිරන්තරයෙන් අතහිත දෙන කල්යාණ මිත්‍ර පිරිසටත් මේ ධර්ම ශ්‍රවණයෙන් රැස් වෙච්ච සියලු කුසල ආනිසංස හේතු වෙත්වා කියලා ආශිර්වාද කරගෙන තියෙනවා. ලුම්බිනි නිම්නෙහි වාසය කරන සියලු දෙනාටත් net fm කාර්ය මණ්ඩලයට සකල ලෝකවාසී සියලුම දෙනාට ආයුරාරෝග්‍ය සැපතත් දෙලොව සුබසෙතත් සාන්ත නිවන් සුවයත් ප්‍රාර්ථනා කර ගනිමින් නිරන්තරයෙන්ම ඔවුන් එකට එකතු වෙලා පින්කම් කටයුතු සිදු කරන ලුම්බිනි සමූහ ව්‍යාපාරයේ කාර්ය මණ්ඩලය තුළ හැම දෙනාටම ධර්මාවබෝධයත් සියලු සම්‍යක් ප්‍රාර්ථනාත් සඵල වෙන්නට සියලුම කුසලයන් හේතු වෙත්වා කියන සිත ඇති කරගෙන තිබෙනවා. ඉතින් අපි ඒ හැම සත් ප්‍රාර්ථනයක්ම සඵල වෙත්න මේ රැස් කළ සියලු පින් මේ සියලු කුසලයන් ඒකාන්තයෙන්ම උපකාරම වෙත්වා කියලා මෙත් සිතින් ආශිර්වාද කරනවා. සාදු සාදු සාදු. ඒ වගේම අපි මේ වෙලාවේ දෙවියන්ටත් මේ පින ආශිර්වාද වශයෙන් අනුමෝදන් කරමු. දෙවියොත් මේ පින් බලෙන් සතුටින් දෙව්ලොව සැනසෙත්වා සුවපත් වෙත්වා. සසරගත සියලුම මියගිය ඥාතියොත් මේ මොහොතේ කොරෝනා වෛරසයට ගොදුරු වෙලා මියගිය 61199ක් මේ වෙනකොට ඒ මියගිය සියලු රෝගීන්ටත් අපේ රටේ මියගියපු 5 දෙනාටත් මේ වෙලාවේ මේ පින අපි අනුමෝදන් කරනවා. සසරගත සිහි වෙන නොවන සියලුම මියගිය ඥාතියෝ අප රැස් කරනා වූ සියලු කුසල බලයෙන් සියලු පින් බලයෙන් පරලොව යහපත සැපතම ලබත්වා කියලා සාදු කියන්නේ. ඉතින් දෙනියායේ ලුම්බිනි තේ කර්මාන්ත ශාලාවේ පින්වත් කළමනාකාර අධ්‍යක්ෂක අපේ චමින්ද මහත්තයා ඇතුළු ඒ පවුලේ පින්නතුන්ටත් ඒ වගේම net ශ්‍රවණය කළ පින් ඇති ඔබ හැම දෙනාටමත් net fm නාලිකාවේ අධිපතිතුමන් ප්‍රධාන කාර්ය මණ්ඩලයේ පින්වත් හැම දෙනාටමත් අපි ආශිර්වාද කරනවා. ඔබට පින්වත්නි සසර පින සමහර පිනටත් ගරහා කරනවා. පිනේ වටිනාකම තේරුම් ගන්න ඔබට ගති සම්පත්තිය ලැබෙන්නේ පින නිසා, උපදි සම්පත්තිය ලැබෙන්නේ පින නිසා, කාල සම්පත්තියක ජීවත් වෙන්න අවස්ථාව ලැබෙන්නේ පින නිසා ඔබට පින්වත්නි ප්‍රයෝග සම්පත්තියකින් ජීවත් වෙන්න අවස්ථාව ලැබෙන්නේ පින නිසා. දැන්
සමහර මිනිස්සු ඉන්නවා ජීවිතවල ප්‍රයෝග විපත්තියට වැටිලා ඉන්නවා. ඒ මිනිසුන්ට ගැලවෙන්න ඉඩක් නැතුව ඉන්නවා. ධර්මයක් ඇහෙන්නේ නැහැ. සමහර රටවල් තියෙන ධර්මයක්වත් නැහැ. ඉතින් අපිට ප්‍රයෝග සම්පත්තියෙන් ඉන්න මේ ධර්මය හරි ඇහෙන්නේ අපේ තියෙන පින නිසා. කල්යාණ මිත්‍රයෝ අපිට ඇසුරු කරන්න ප්‍රයෝග සම්පත්තියක් හැටියට ලැබෙන්නේ පින නිසා. පිනම වර්ධනය කරගන්න මේ වගේ කාලෙක තව තවත් පිනෙන්ම ඔබ පෝෂණය වෙන්න කියලා ආශිර්වාද කරමින් හැම දිනාටම සෙත් පතනවා. ඔබට ධර්මාවබෝධයෙන් පරිපූර්ණ වෙත්වා. ආකාසට්ටා ච බුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු ශාසනං චිරං රක්칸තු දේශනං චිරං රක්칸තු ත්වං සදාති. සාදු සාදු සාදු. ලොවටම කාල විපත්තියක් ඇතිව තිබෙන මොහොතක එය කාල සම්පත්තියක් බවට පත්වනතුරු අපි ප්‍රයෝග සම්පත්තියක්ද එහෙම නැත්නම් ප්‍රයෝග විපත්තියක්ද මේ දේ තීරණය කරන්නේ අපේ පැවැත්ම අනුව. ඒ නිසා ඒ පැවැත්ම උදෙසා ධර්මයෙන් ඔබට ලැබෙන පිළිසරණ පිළිබඳ අපි තවදුරටත් සාකච්ඡා කරන්නට සූදානම්. ප්‍රවෘත්ති විරාමයෙන් අනතුරුව අපි සිත්නිත් අසපුව ධර්ම සාකච්ඡාවේදී එතෙක් අද ධර්මදේශනාව සඳහා වැඩම කොට වදාළ ගම්පහ බවුන් පැලස නිර්මාතෘ වන්දනීය පූජනීය වල්පොල ගෞතම ස්වාමින් වහන්සේටත් නිදුක් නිරෝගී චිරජීවනයේ සැලසේවා කියලා අපි ප්‍රාර්ථනා කරමු. අපි විරාමයකින් අනතුරුව නැවත හමුවෙමු. ඔබට සම්මා සම්බුදු සරණයි. අපි නැවතත් සිත්නිත් අසපුව ධර්ම සාකච්ඡාවට යමු වන මොහොතේ පූජනීය වල්පොල ගෞතම ස්වාමීන් වහන්සේ නමස්කාර පූර්වකව සිත්නිත් අසපුව ධර්ම සාකච්ඡාව සඳහා පිළිගනු ලබන අතරේ උන්වහන්සේ පැහැදිලි කළ කර්මය නිසා කොයි විදිහටද අපිට අවස්ථාවන් 16ක් යටතේ ඒ කර්මයේහි ඵල විපාක අත්වන්නේ කියන දේ පිළිබඳ අපේ ආමතුරුනේ දැන් ඔබ වහන්සේ පැහැදිලි කළා විශේෂයෙන් මේ ප්‍රයෝග සම්පත්තිය සහ ප්‍රයෝග විපත්තිය පිළිබඳ. එහිදී අප විසින්ම උදා කරගත යුතු දෙයක් විදිහට නැත්නම් දැන් ගති උපදින ස්ථානයේ ඒ වගේම ඒ උපදින විදිහ ඒ වගේම කාල සම්පත්තිය උපදින කාලය සහ ප්‍රයෝග සම්පත්තිය අපි ක්‍රියාව විදිහට බොහොම සරලව පැහැදිලි කරගත්තොත් දැන් වර්තමානයේ වන විට අපි දැක්කා දැන් නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ මහත්මයාත් සඳහන් කළ දෙයක් තමයි මේ ඇඳිරි නීතිය මේ තියෙන කාලේදී දැන් ඉතා විශාල පිරිසක් අත්අඩංගුවට ගැනීම ශ්‍රී ලංකාවෙත් සිදු වුණා. දැන් මේ වගේ මේ ගෙදරින් එළියටම බහින්න හිතෙන්නේ අපේ හාමුදුරුවනේ. මේ වෙලාවේ ටිකක් හිතුවක්කාරී විදිහට හැසිරෙන්න හිතෙන්නේ මෙන්න මේ ප්‍රයෝග විපත්තිය විදිහට අපිට හඳුන්වන්න පුළුවන් කර්මය මේ පරිසම් දීම දෙහිම නැත්නම් කර්මයේ විපාක දීම හින්දාද අපේ හාමුදුරුවනේ. දැන් ඇත්තටම මේ සමහර රටවල් වල සමීර නීති දාන්න නැතුව ඒ මිනිස්සුන්ට පොඩි දැනුම් දීමකින් හරි කීකරුවෝ ගෙවල් වලට වෙලා හිටපු අවස්ථා තියෙනවා. ජපානයේ වගේ සමහර රටවල් අපේ වගේ රටවල් මේ හේවය ඉන්දියාවේ මේ සමහර රටවල් තියෙනවා මිනිස්සුන්ව බලෙන් ගේ ඇතුලේ තියන්න වෙච්ච. පහර දෙන අපි දැක්ක ඉන්දියාවේ බොහෝ පොලිසියෙන් පහර දීම් කළා. එතකොට මේ මම හරි ලස්සන වාක්‍යයක් අපේ මේ ප්‍රධාන විධායක නිලධාරිතුමන්ගේ මේ සහෝදරියක් ඉන්නවනේ ඇමරිකාවේ හොඳම වෛද්‍යවරියක් වෙච්ච සම්මානලාභී වෛද්‍යවරියක්. ඇය ඩොක්ටර් මාලිකා ජයසූරිය. ඇය හරි අපූර්ව කාරණයක්. මොකද ඇයට මේ රට ගෙනත් අත්දැකීම් තියෙනවා, ඇමරිකාවේ ස්වභාවය ගෙනත් අත්දැකීම් තියෙනවා. මොකද විශේෂයෙන් ඇමරිකාවේ ප්‍රධාන රෝහලක අධ්‍යක්ෂකවරිය විදිහට කටයුතු කරන වෛද්‍යවරියක් විදිහට ඇය ලස්සන ප්‍රකාශයක් කරනවා. සමීර, ඇමරිකාවේ මිනිස්සු මේ ඇමරිකානුවන්ගෙන් එකන ඇමරිකානු රජයෙන් ඉල්ලීම් කරනවලු අනේ අපිට බෙහෙත් කරන්න, අනේ අපිව සනීප කරන්න කියලා ඇමරිකාවේ රජයෙන් ඉල්ලීම කරනවලු ඒ මිනිස්සු. ලංකාවේ රජය ඉල්ලීම් කරනවලු මිනිස්සුන්ගෙන් අනේ නිරෝධායන වෙන්න එන්න, අනේ රෝග ලක්ෂණ තිබ්බොත් එන්න කිය. එතකොට දැන් එහෙ දේශපාලකයෝ හැංගෙනවා, මෙහෙ මිනිස්සු හැංගෙනවා කියලා. ඉතින් එච්චරට දැන් අපිට හැමදේම දැන් ඇතැම් රටවල්ල වරුණ මේ සමීර සමහර වෙලාවට රක්ෂණාවරණේ නැත්තම් රෝහලට ගන්න නැති අවස්ථා තිබ්බ මේ කොරෝනා ප්‍රශ්නේදී. ඒ කියන්නේ ඔවුන්ගේ මුදලට යටත් වෙච්ච සෞඛ්‍ය පහසුකම් තියෙන රටවල් නිසා
රක්ෂණාවරණයක් නැතුව අර මනුස්සයට රෝහලේ පහසුකම් ටික සපයන්නේ නැහැ. එච්චරටම අවාසනාවන්ත රටවල්. ඒතකොට දැන් අපිට හැමදේම මොන කෝටිපතිය මේ වෙලාවේ කොරෝනා හැදිලා ගියත් සල්ලි ගන්න නැහනේ නේද? එතකොට අපිට පේනවා මෙතනදී මෙච්චර දේ කියද්දිත් අපි ඒවට අහුම්කම් නොදී තව තවත් සමාජයේ ඇතැම් වෙලාවට දැන් මේක හොඳටම තේරෙනවා සමීර සමහර ප්‍රදේශවල ඇඳිරි නීති ලිහිල් කරනවා. සමහර ප්‍රදේශවල එක දිගටම දැන් මේ අපි මේ දේශනේ සිදු කරන කොළඹ පැත්ත ගත්තම ගම්පහ කළුතර සමහර පැති තියෙනවා ඇඳිරි නීතිය ලිහිල් කරන්නේ නැහැ. ඇඳිරි නීතිය දිගටම තියෙනවා. මොකද්ද මේ හේතුව? ඔවුන් එකට එකතු වෙලා අර කොච්චර කිව්වත් කියන දේ අහන්න නැතුව එකතු වෙන හින්දා තමයි මේ ලිහිල් කරන්නේ නැත්තේ. එතකොට දැන් මේ වගේ ඇඳිරි නීති නොදාම පාලනය කරන්න කටයුතු කරන රටවලුත් තියෙනවා. ඉතින් එහෙනම් අපිට තේරෙනවා මේ මිනිස්සුන්ගේ අර අකීකරුකමත් මේ විපත්ති වැඩි කරගන්න හේතුවක්. එක කෙනෙක් සමහරලාට අපි දැක්ක ඇතැම් මේ ආගමික මධ්‍යස්ථානවල කරපු මෝඩකම් නිසා ඒ පලාතිම අයට ඒ ප්‍රශ්නෙට මුහුණ දෙන්න සිද්ධ වුණානේ. ඔබට ආරංචි ඇති සමහරට ඉතාලියයි ස්පාඤ්ඤය කියන රටවල් දෙක මේ වෙනකොට මේ ප්‍රශ්නෙට මුහුණ දීලා ඉන්න ඉහළම රටවල් දෙවෙනි සහ තුන්වෙනි කියන තැන් වලට ඇවිත් තියෙනවා. ඒතර මේ ඉතාලියයි ස්පාඤ්ඤයයි මෙතෙන්ට ආවේ. මේකට හේතුව හැටියට ප්‍රධානම ප්‍රශ්නේ හැටියට කතා කරන්නේ ඔවුන් අර පාපන්දු තරංගාවලියක් පවත්වලා තියෙනවා. මේ කොරෝනා ආසාදන වෙච්ච අය ඒ අතර බොහෝ ඉඳලා තියෙනවා. එතකොට මේ ප්‍රශ්නේ තියෙන කාලෙම ගණන් ගන්න නැතුව අර ඒ ලක්ෂ ගාන පිරිස එකතු වෙච්ච මේ පාපන්දු තරංගාවලිය තමයි ඉස්පාඤ්ඤයයි ඉතාලියයි දෙකම මේ 2 සහ 3 කියන තැන් වලට ගේන්න හේතු වෙලා තියෙන්නේ. ඉතින් එතකොට මේ අනිවාර්යෙන් තමන්ගේ තියෙන අකීකරුකමත් එක පැත්තකින් ප්‍රයෝග විපත්තිය. හරි. ඒ ප්‍රයෝග විපත්තිය නිසාම කාල විපත්තිය වැඩි කරගන්නවා. ඒක තමයි අපිට දැන් පේන්නේ සමීර. දැන් අපි හැමෝටම දැන් මේ විදිහට ගත්තාම මේක මේ පොදුවේ අපි සියලු දෙනාටම බලපාන කාරණාවක් බවට පත් වෙලා තියෙනවානේ. දැන් නැතම් ධර්මදේශනාවලදී අපිත් සමහර වෙලාවට කියන අවස්ථා තියෙනවා. අපි එකම ධර්ම මණ්ඩපයකදී ධර්මය අවබෝධ කරගනිමු. පොදුවේ මේ ප්‍රාර්ථනාව කරනවා. ඒ වගේද අපි හැමෝටම දැන් මේවා විපත්තිය කාල සීමාවල් එද්දී සමහර විට දැන් මේ ඉන්න අපි කියමුකෝ ලංකාවේ මිලියන 2ක් පමණ පිරිසක් ඉන්නවා. ඔවුන් සියලු දෙනාටම මේ පීඩාව විඳින්න සිද්ධ වෙලා තියෙනවා පොදුවේ. එතකොට මේ සඳහා දායක වෙන එහෙම නැත්නම් හිතුවක්කාරී ලෙස හැසිරෙන තවත් පිරිසක් ඉන්නවා. ඔවුන්ට නෙමෙයි මේ පීඩාව ලැබෙන්නේ මේ අහිංසක විදිහට හැසිරෙන පිරිසට. මෙහෙම මේ බෙදීමකින් තොරව එක විදිහට පොදුවේ කර්මය පළ දෙන්නේ කොහොමද අපි හාමුදුරනේ? දැන් බලන්නකෝ අර විඩෝඩබ කුමාරයා මේ මහානාම ශාක්‍ය වංශිකයෝ සමූල ඝාතනයක් කරන්නේ. එහෙමයි. දැන් ওই සමූල ඝාතනයක් වෙනවා කියනකොට ඒ මුළු වංශකාරයෝ ටික ඔක්කොම හොයා මැරුවා. එහෙමයි. එතකොට දැන් කාල විපත්තියන්නේ. ඒ මුළු රටේම රටවැසියන්ට විඩෝඩබ රජවීමත් එක්ක කාල විපත්තියක් ආවා. ඒ කාල විපත්තියේදී මේ දැන් මේගොල්ලෝ මේ මිනි මරපු මංකොල්ල කාපු අය නේ මේ හොය මරුවේ. ශාක්‍ය වංශිකයෝ. එතකොට ඔවුන් මේ වෙලාවේ මේ භාග්‍යතුන් වහන්සේ ඒ වෙනකොටත් සම්බුද්ධත්වයට පත් වෙලා උන්වහන්සේගේ ජන්මය ඒ බෝසත් ජන්මේ ලැබිච්ච මේ පුණ්‍යවන්ත වංශේ ශාක්‍ය වංශේ. ඒතර මේ ශාක්‍ය වංශිකය අර සිද්ධිය අහලා තියෙන අය දන්නවා විඩුඩබට වෛර බැඳ ගන්න හේතු වෙච්ච සිද්ධිය. ඒතර දැන් ශාක්‍ය වංශිකයන්ට සමූල විදියට ඝාතනය වෙන්න වෙච්ච වෙලාවේ අර ඔබ මේ කියන විදියට පොදු ප්‍රශ්නයක් විදියට ඒ වෙලාවේ බලපානුනේ ඔවුන් අතීතේ මේ කියන්නේ විශාල ප්‍රමාණයක් ඔවුන් කියන්නේ තනි තීරණයකට එනවා මේ මාළු මරණ අවස්ථාවකදී විසසාරි කියන්නේ වතුරට විස දාලා මාළු මරණ කර්ම විපාකයක් ඔවුන්ට තිබුණා. ඒ කියන්නේ මේ මාළු විශාල ප්‍රමාණයක් ඒ විස නිසා මරණයටපත් වෙනවා. මේකට හවුල් වෙච්ච අදහස් දුන්න හැම දෙනාම පොදුවේ ප්‍රශ්නෙට මූණ දීලා එකට මැරෙනවා. දැන් මම මේ වගේ මේ කර්ම විපාක වලට පොදුවේ මූණ දෙන එක නිකන් එක උදාහරණයක් කියන්නම්. දැන් අපි කියමු මැස්සෝ මරණ මැෂින් තියෙන්නේ. නේද? ඉලෙක්ට්‍රික් මැෂින් තියෙනවා මැස්සෝ සමූහ වශයෙන් ඇවිල්ලා හැපිලා මැරෙනවා. විදුලි මැෂින් තියෙනවා මැස්සෝ මැරෙනවා. ඒතර දැන් අපි කියමු මේ මැෂින් එක හොයාගන්න පරීක්ෂණ කරපු පුද්ගලයා. කවදා හරි දවසක
ඕගේ පර්යේෂණයේ ප්‍රතිඵලයක් විදිහට දැන් ඔන්න මැෂින් එක හොයාගත්තා. හොයාගත්තට පස්සේ මේක තවත් ආයතනයක් ඔහුට මුදල් වියදම් කරලා මුදල් ගෙවලා අරක මේ හදන්න පටන් ගන්නවා. දැන් මේ ආයතනේ හදන සියලු දෙනාම දන්නවා හොඳටම මේක හදද්දි මැස්ස මැරෙනවා කියලා. එතකොට මේ මැෂින් හදන ආයතනයේ කට්ටිය මේක නිෂ්පාදනය කරලා තව රටවල් වලට දැන් බෙදා හරින්නත් සූදානම් වෙනවා. එතකොට විවිධ රටවල් වලින් ඒකට මේ සූදානමින් අපි කියමු ලංකාවෙත් නියෝජිතයෙක් ඔන්න දැන් අර මැෂින් එක ගෙන්න ගන්නවා. එතකොට තව රටක ඔන්න ඒගොල්ලෝ ගෙන්න ගන්නවා. තව රටක ඒගොල්ලෝ ගෙන්න ගන්නවා. දැන් විවිධ රටවල් වලින් දැන් මේක ගෙන්න ගන්නවා. එතකොට ඒක දැන් මෙහෙට ගෙනාවු නියෝජිතයාට තවත් මේ රටේ විවිධ පැතිකඩ වලින් ප්‍රදේශ වලින් තවත් නියෝජිතයෝ සූදානම් වෙනවා අපේ ප්‍රදේශේ මම ඕක බෙදා හරින්නම්. දැන් ඔන්න බෙදා හරින්නන් ලෑස්ති වෙනවා. දැන් මේ හැම දෙනාම දන්නවා මේ මැෂින් එකෙන් කරන්නේ මැස්ස මරණ එක. එතකොට දැන් ඔන්න කොළඹ ප්‍රදේශයේ බෙදා හරින නියෝජිතයකින් ඒ කොළඹ ප්‍රදේශයේ විවිධ ආයතනවල කට්ටිය අපි හිතමු අධ්‍යක්ෂක මණ්ඩලය තීරණය කරනවා අපි මැෂින් හයි කරමු මේ ආයතනෙට. දැන් ඔන්න අධ්‍යක්ෂක මණ්ඩලෙත් ඒකට හවුල් වෙනවා. ඊට පස්සේ දැන් මේ මැෂින් එක හයි කරන එකට සම්බන්ධ වෙන සේවකයෝ ඉන්නවා. මේගොල්ලොත් ඔක්කොම දන්නවා දැන් මේකෙන් මේ මරනවා කියලා. ඒකට සම්බන්ධ වෙනවා. දැන් එතකොට ඔබ බලන්න මේ කවුරු හරි එක්කෙනෙක් හදපු මැෂින් එකක් එක්ක මුළු ලෝකේ පුරාම අර වෛරස් එක පැතිරෙනවා වගේ ඒ අකුසලයට දායාද වෙන ඒ මැෂින් එකත් එක්ක එකතු වෙච්ච විශාල පිරිසක් එකතු වෙනවා. එතකොට දැන් අපි කියමු මේ මැෂින් අර අදාළ ආයතනෙන් හදලා ලංකාවට එවලා තියෙන මැෂින් ලක්ෂයක්. මේ මැෂින් ලක්ෂය මේ ලංකාවේ කොහේ හරි ආයතනවල දැන් ඕක ක්‍රියාත්මක වෙනවා. අර මැරෙන හැම මැස්සෙක් ගානෙම මේක චේතනා පහල කරලා මේක ක්‍රියාත්මක වෙච්ච අදාළ ආයතනයේ ඒ නිර්මාණකරුට සහ නිෂ්පාදිතයන්ට බෙදා හරින්නන්ට සියලු දෙනාටම මැරෙන මැස්සෙක් ගානේ අකුසල කර්මයට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. මොකද මැරෙන බව දන්නා උපක්‍රමයේ සිද්ධ කිරීමේ චේතනාවත් උපක්‍රමයේ දෙකම උන්ට තියෙනවා. එතකොට ඒ චේතනාත්මකවම මේකට දායක වෙච්ච නිසා අවසානයේ පණ ඇති සතෙක් සහ ඒ සතා මරණයටපත් වීම කියන කරුණු ටිකත් එකතු වෙනවා. මැරෙන මෙහි මැෂින් එකට මේ අහුවෙන මැස්ස ගානේ හදපු මිනිහට එකතු වෙනවා. ලෝකෙ වටේම මැස්සෝ මැරෙන ගානේ අර මනුස්සයට එකතු වෙනවා කර්මය. ඒතර දැන් උතන ඔබට තේරෙනවා ඇති අපි කියමු දැන් කොළඹ තියෙනවා නිකන් උදාහරණයකට මම නමක් කියන්නම් ජොනී කියලා ආයතනයක් තියෙනවා. දැන් ජොනී කියන ආයතනේ මේ මැෂින් එක හයි කරලා තියෙනවා. දැන් ඔබ මට කියන්න ජොනී ආයතනයේ මේ මැෂින් එක හයි කරන්න සම්බන්ධ වෙච්ච ටික ඉන්නවනේ. ඕකට තීරණය ගත්ත අධ්‍යක්ෂක මණ්ඩල ජොනී ආයතන අධ්‍යක්ෂක මණ්ඩලය. ඊට පස්සේ ඕකේ ඉන්න සේවකයෝ ටික මේ කවුරු හරි මේ මැෂින් එක හයි කරන්න ඒ කැමැත්තෙන් චේතනාත්මකව මේ මැස්ස ටික මැරෙන්න ඕනේ කියන චේතනාවට යටත්ව කටයුතු කරපු කට්ටියට තියෙන කර්ම විපාක කොච්චරක්ද? එතකොට අපි කියමු නුවර තියෙනවා තව ආයතනයක් කමල් කියලා ආයතනයක්. ඔය ආයතනයේ අයට ඒ මැෂින් එකෙන් මැරෙන මැස්සන්ගේ කර්ම විපාක බලපානවා. හැබැයි නුවර ආයතනයේ මැරෙන මැස්සන්ගේ ඒ රැස් වෙච්ච අකුසල කර්ම ටික මැස්ස මැරිච්ච අකුසල කර්ම ටික ජොනී ආයතන කට්ටියට බලපාන්නේ නැහැ නේ. හැබැයි ජොනී ආයතනේ මැරිච්ච මැස්සොයි කමල් කියන ආයතනේ මැරිච්ච මැස්සොයි දෙගොල්ලගේම කර්ම විපාක ටික අර නිෂ්පාදිත ආයතනයට සහ මේක හොයාගත්ත කෙනාට බලපානවද නැද්ද? ඒක බලපානවා. දැන් ඔන්න බලන්න සියලු දෙනාට මේ ප්‍රශ්නේ බලපානවා. හැබැයි ඇතැම් අයටගේ වැඩි බලපෑමක් තියෙනවා. ඇතැම් කෙනාට අඩු බලපෑමක් තියෙනවා. මෙන්න මේ වගේ ලෝකයක් පුරා පැතිරෙන ප්‍රශ්නකදී ඇතැම් කෙනෙක් ගොඩාක් දුක් විඳලා මැරෙන්න පුළුවන්. ඇතැම් කෙනෙක් ඉක්මනට සනීප වෙන්න පුළුවන්. ඇතැම් කෙනෙක් විවිධ මට්ටමින් ඒකට අපහසුතාවයට පත් වෙලා මැරෙන්න පුළුවන්. එතකොට තව කෙනෙක් ඉන්නවා ඔකට මූණ දෙන්නෙම නැතුව ඉන්නවා. ඉතින් මේ සාමූහික කර්මයක් කරනවා කියනකොට ඔබ හිතන්න ඔක්කොම එක තැනකට ඇවිල්ලා එකට ඒක කරන්න ඕනේ නැහැ. දැන් කෙනෙක් කියයි අර වතුරට විස දාන එකට ශාක්‍ය වංශිකයෝ ටික එතකොට මොන දුන්නා කියන්නේ ශාක්‍ය වංශිකයෝ ඔතන ඉන්න ඇතිනේ ලක්ෂ කොච්චරක් හරි ගාන. එතකොට එදා ඒගොල්ලෝ කර්මය කරනකොටත් ඒ හැමෝම එතෙන්ට ගිහිල්ලා හිටියද? එක තැනට ඒක රාශි වෙලාද ඒ කර්මය කළේ. එහෙම වෙන්න ඕනේ නැහැ කියන එකට තමයි මම මේ මැස්ස මරන මැෂින් එකේ උදාහරණ කිව්වේ. එතකොට සාමූහිකව එකතු වෙලා කර්ම විපාකයක් රැස් කරනවා කියනකොට විවිධ ආකාරයෙන් අදහස් දීම් වලින් ඒක
දැකලා ඒක නියමයි කියලා හරි අනුමෝදන් වෙනවනම් ඒ හැම තැනදීම ඔහු ඒ කර්මයේ දායකයෙක් වෙනවා. ඉතින් අන්තිමට විපාක දෙනකොට සියලු දෙනා සාමූහිකව ඒකට මුහුණ දීලා මරණයටපත් වෙනවා. එහෙම නැත්නම් යම්කිසි දුක් විපාක ලබනවා. ඔබ අහපු ප්‍රශ්නෙට හොඳම උදාහරණය තමයි මේ මහානාම ශාක්‍ය වංශිකයන්ට වෙච්ච ප්‍රශ්නේ. ඒ කියන්නේ අපි හඳුනන දැන් අපිටත් බොහෝ විට මහානාම ශාක්‍ය වංශිකය කියන එක කියවනේ මේ ඔය ශාක්‍ය වංශිකයන්ගේ ප්‍රශ්නේදී මහානාම සහ මහානාමගේ පවුලේ කට්ටිය විතරයි ඉතුරුනේ. එහෙමයි. ඉතින් එතනත් තිබුණා ඒකට කර්ම අර එදා අර විසදාන ප්‍රශ්නේදී ඒකට කැමැත්ත නැති වෙච්ච පිරිසක්. දැන් අපි බොහෝ විට එළියට යද්දි මේ දවස්වල මේ මාස්ක් එකක් දාගෙන යන්න වෙලා තියෙනවා. ඒදී අපිට යම් කිසි සමහර විට හුස්ම ගන්නදී අපහසුතාවක් ඇති වෙනවා වෙන්න පුළුවන්. මේ දේවල් අපිට පුංචි තරමින් හෝ දැනෙන්නේ අපි සාමූහිකව මේ දේවල් වලට දායක වෙච්ච නිසා වෙන්නට පුළුවන්. ඒ අතරේ අපේ හැමදෙරෝනේ දැන් ඔබ වහන්සේ මේ විශේෂයෙන් ගති සම්පත්තිය උපදින ස්ථානය පිළිබඳ කතා බහ කරද්දී අපි දන්නවා බුදු පියාණන් වහන්සේලා පහළවන්නේ ඉන්දියාවේ කියන දේ අපි දන්නවා. විශේෂයෙන් මේ ලුම්බිනි සල්ලුවෙන එතකොට අපි දන්නවා මේ බුද්ධගයාව මේ වගේ ස්ථාන අවිජහිත ස්ථාන විදිහට අපි හඳුනාගෙන තියෙද්දි මේ රටවල් විශේෂයෙන්ම පෙරදිග ශ්‍රී ලංකාව ඉන්දියාව මේ වගේ රටවල් වර්තමානයේ වන විට බොහෝ විට මහා හිතුවක්කාර මිනිසුන් ඉන්න රටවල් බවට බොහෝ විට හඳුනාගෙන තියෙනවා. විශේෂයෙන් ආරක්ෂක අංශ කියන දේවල් අහන්නේ නැහැ. නමුත් මේව මහා පින්බිම් අපේ හැමදෙරෝනේ. මේ විදිහේ මහා වෙනසක් මේ වසර 2000ක් වගේ කාලයක් තුළ ඇති වෙන්නේ ඇයි කියලා ඔබ වහන්සේට පැහැදිලි කරලා දෙන්න පුළුවන්ද? දැන් බුදු පියාණන් වහන්සේ බිහිවන විට බෝධිසත්වයන් වහන්සේ විදිහට මේ පරිශ්‍රකයන් බොහෝ දෙනෙක් හිටපු රටක් තමයි ඉන්දියාව කියලා කියන්නේ. බොහෝ අය මේ මොකද්ද විමුක්තිය කියලා හොයමින් හිටපු කාලයක්. නමුත් වර්තමානයේ වෙන විට ඉන්දියාවේ තත්ත්වය එහෙම නෙමෙයි. මේ ගති නිමිත්ත එහෙම නැත්නම් උපදින ස්ථානයේ මේ ස්ථානයේ වෙනස කොහොමද අපේ හැමදෙරනේ දහම අනුවිග්‍රහ කරන්නේ? නෑ ඇත්තටම මේ සමීර සමහර වෙලාවට කෙනෙකුගේ ජීවිතයේ උපදින තැන එයාගේ පින නිසා වෙනස් වීම සිද්ධ වෙනවා. බෝසතාණන් වහන්සේලා විශේෂයෙන්ම බුද්ධත්වයට පත් වෙන්න මේ ඒ දඹදිව තලයේ උපත ලබන්නෙම හේතු සහිතවමයි. අපි මීට පෙර ඔය කරුණු සාකච්ඡා කරලා තියෙනවා සිත්නතසපුවේ. එහෙම. දැන් මෙතන මේ ඇතැම් අය තමන්ට සුදුසු තැනක උපදිනවාය කියලා කියනකොට ඒකට පෙරපෙන තියනවාය කියන එක හොඳට තේරෙන තැනක් තමයි මහා මංගල සූත්‍රයේ තියෙනවා පතිරූප දේශ වාසෝච පුබ්බේච කත පුඤ්ඤතා. පතිරූප දේශ වාසය කියන්නේ මොකද්ද? සුදුසු ප්‍රදේශයක වාසය කරනවා. එහෙම. එතකොට අන්න බලන්න සුදුසු ප්‍රදේශයක වාසය කරනවායි කියන එකේම ඒකත් එක්ක කියවෙන ළඟට පුබ්බේච කත පුඤ්ඤතා පෙර කරපු පින් තියෙනවා. ඒ පෙර කරපු පින නිසා තමයි සුදුසු ප්‍රදේශයක උපදින්නේ. සුදුසු ප්‍රදේශයක වාසය කරන්න ලැබෙන්නේ. දැන් මොකක්ද මේ සුදුසු ප්‍රදේශ කියන්නේ කියලා කෙනෙකුට ඔන්න ප්‍රශ්න එන්න පුළුවන්. එහෙම. සුදුසු ප්‍රදේශ කියන්නේ ඇත්තටම Tamanට අසේවනාච බාලානං පණ්ඩිතානංච සේවනා. ඔන්න ඕක කරගන්න පුළුවන් ප්‍රදේශ. ඒ කියන්නේ කල්යාණ මිත්‍ර මේ ධර්මයේ කියලා දෙන පඬිතුයෝ ඇසුරු කරන්න පුළුවන් ප්‍රදේශක් තියෙනවා නම් අසත්පුරුෂයන්ම විතරක් ගැවසෙන්නේ නැති තැනක් නම් ධර්මෙ නිතර ඇහෙනවා නම් ධර්මයේ හැසිරෙන්න පහසුව තියෙනවා නම් අන්නේ ප්‍රදේශයේ පතිරූප දේශ වාසය. එතකොට දැන් සමහර ඉපදිලා ඉන්නවා ධර්මයක්වත් ඇහෙන්නේ නැති ලෝකවල රටවල වල. ධර්මයක් ඇහෙන්නෙත් නැහැ. ධර්මයට යොමු කරන කල්යාණ මිත්‍රයොත් නැහැ. සමහරට මහා පාප මිත්‍රයෝ ඉන්නේ. දැන් ඇතැම් රටවල් තියෙන්නේ සමීර මේ එයාලගේ සංස්කෘතියත් එක්කම ඒගොල්ලන්ගේ තියෙන හැදිච්ච විදිය ඇතුලේ හොඳ මිනිස්සයා පවා අර රට ඇතුලේ තියෙන මතේ තමයි ඔවුන්ගේ ජීවිත මේ පැවැත්ම හැදලා තියෙන්නේ. හරි එතකොට මේ සුදුසු ප්‍රදේශයක් නෙමෙයි. හොඳට කාලා කන්න බොන්න තිබ්බා කියලා නෙමෙයි මේක පතිරූප දේශ වාසය කියන එක තීරණය කරන්නේ. ඒතර අනිවාර්යෙන් කෙනෙකුට දැන් මම සුදුසු ප්‍රදේශකම උපදිනවද නැද්ද කියන එක තීරණය කරන්න නම් පුබ්බේච කත පුඤ්ඤතා කියන පෙර කරපු පින අනිවාර්යෙන් ඕනේ. බෝසතාණන් වහන්සේලා ඒ පුබ්බේච කත පුඤ්ඤතා කියන එකේ උපරිම උත්තමයෝනේ. ඒ උන්වහන්සේලා අනිවාර්යයෙන්ම පතිරූප දේශ වාසික උපදින උන්වහන්සේලාට ධර්මාවබෝධය කියන්නේ ඒකට තවත් බොහෝ හේතු තියෙනවා. ඇත්තටම දැන් ඔය මේ පස්මහා බැලුම් බලනවා කියලා කරන්නේත් ඒ සුදුසු ප්‍රදේශය තෝරගන්න විවිධ හේතු. ඒකෙදි මේ බලන්නකො කාලයේ දීපය දේශයේ කුලයේ මව් කියනකොට දීපය කියලා වෙනම ඒ ප්‍රදේශය වෙනම තෝරනවා.
ප්‍රදේශ තෝර ගැනීම ඇතුලේ කරුණු කීපයක් තියෙනවා. ඔය අවිජහිත ස්ථානයක් වෙච්ච ස්ථාන ටික තියෙන්න ඕනේ. ඒවට හේතු සහිතයි ඔක්කොම. අපි දැන් මේ වෙලාවේ මාතෘකාවට ගොඩාක් මදාල් නැතිඳ ඇතුළට ගැඹුරට ඔක සාකච්ඡා කර යන්නේ නැහැ. ඉතින් මෙතනදී දැන් අපිට කොහොම හරි එකාතකටනේ සමහරු හරි ලොකුවට හිතාගෙන හිටියා මේ අසවල් රටේ අසවල් 30 20ත් ගන්න අමාරුයි. එහෙ ඉපදුනා නම් අනේ අපි ගාපු අය දැන් සමීර මෙහෙ එන්න අහනවා. හරිද? එතකොට අපිට එක දෙයක් තේරෙනවා. දැන් සමහරලාවට මේ වසංගත වගේ රෝග එනකොට උනත් ඔය ඉතාලිය ප්‍රංශය වගේ රටවල් වලට එදත් හරියට මම මීට පෙර පැහැදිලි කරා ඒ පිළිබඳ මහාමාරී රෝගය ගැන කතා කරන දාත් ඔබට මතක ඇති මේ හරියට බලපෑව ඒ රටවල් වලට. එතකොට මේ ස්පාඤ්ඤෝන හැදෙනකොටත් එහෙමයි. ඒ රටවල් වලට හරියට බලපෑව. නමුත් මේ අපේ රටවල් වල මොකද්ද වාසනාවකට මේ වගේ වසංගත රෝග හැදෙනකොට උනත් යම්කිසි සහනයක් තියෙනවා. දැන් හැබැයි ඒකදී කෙනෙකුට හිතෙන්න පුළුවන් මේ පින් ඇති අය ඉන්න හින්දාද එහෙම එකක් නැහැ. දැන් අපි එකාතකට බැලුවොත් එහෙම මීට වඩා පින් ඇති පිරිසක් හිටියා රහතන් වහන්සේලා වලගම්බ රජුරුවන්ගේ කාලේ. එතකොට බැමිණි ඉතිහාසය ඇති වුණා. ඔව්. එතකොට ওই වලගම්බ රජුරුවන්ගේ කාලේ මේ රහතන් වහන්සේලා දහස් ගණන් වැඩ ඉන්න සේනාසන තිබුණා. නමුත් අපිට පේනවා මිනිස්සුන්ගේම අකුසලයක් නිසා තමයි මේ වෙලාවේ ඒ බලපෑම ඇති වුනේ. ඔය බැමිණිත්‍යාසාය කියලා අපි කතා කරන වචනේ ඔගේ හරි වචනේ තමයි මේ බ්‍රාහ්මණ තිස්ස බය. ඕක තමයි බැමිණිටියා කියන්නේ බ්‍රාහ්මණ තිස්ස කියන එක. එතකොට මේ බ්‍රාහ්මණ තිස්ස කියන්නේ ඒ තිස්ස කියලා බ්‍රාහ්මණයෙක් ඒ පුද්ගලයාගේ නමක්. බලන්න දැන් මේ මිනිහා අර පිරිස් බලයක් හදාගෙන මිනිස්සුන්ව අර සමහර අය ඉන්නේ ඇතැම් ගම්වල මහා මිනිමරුවගේ ගමේ මිනිස්සු එළියට බහින්න බයෙන් ඉන්න කාලා තියෙන්නේ. දැන් කොටින්ම මේ හරියටම මීට අවුරුද්දකට උඩදී ඔය මේ තිස්ස බ්‍රාහ්මණයා වගේ එකෙක් හිටියනේ අපේ රටේ. එහෙමයි. සහරාන් කියනකොටම දන්නවා. හරිද? ඒත් දැන් ඒ පුද්ගලයා නිසා ඔබට මතක ඇති කාලයක් අපි ධර්ම දේශනා නවත්තලා තිබුණා. මිනිස්සු උත්සව තියන්නේ, මිනිස්සු එකට එකතු වෙන්නේ. ඉතින් අර ඒ මිනිස්සුන්ට බය කියන එකක් ඇති වෙනවා. කොතෙන්දී අපිව මරලා දායිද දන්නේ නැහැ කියලා ගෙවල් වලට වෙලා ඉන්න. හැබැයි මේ දැන් තරම් ගෙවල් වලට වෙලා හිටියේ නෑ එතකොට. නමුත් අර මේ ප්‍රචණ්ඩකාරී හැසිරීම් සහිත පුද්ගලයන්ගේ කාලවකවානුවලදී මිනිස්සුන්ට ගෙදරින් එළියට බහින්න බය ඇති වෙන කාල තියෙනවා. ඔය සිද්ධිය පටන් ගත්තේ ඔය මේ දුර්භීක්ෂ බය ඇති වුණේ අන්නේ ප්‍රශ්නෙත් එක්ක. ඒ කියන්නේ මේ පුද්ගලයා මහා විශාල පිරිස යොදවගෙන හැමතැනම මිනිස්සුන්ව ඝාතනය කරගෙන විවිධ ප්‍රචණ්ඩකාරී විදිහට හැසිරෙන මිනිස්සු කුඹුරට යන අය කුඹුරට යන්නේ නැහැ. හේංගොවි තනක් කරන අය ඒකට යන්නේ නැහැ. මිනිස්සු ගෙයින් එළියට බහින්නේ නැහැ. දොරවල් වහගෙන අන්තිමට හාමුදුරුවන්ට දාන ටිකක් දෙන්නවත් පන්සලට යන්න බයයි. මෙන්න මේ විදිහට මේ දැන් අද කාලේ වගේ එක්තැන් වුණා. අන්තිමට එක්තැන් වුණාට පස්සේ මොකද වෙන්නේ? කුඹුරු ගොවිතැන් කරන පරිසරය නැති වෙනවා. දැන් එතකොට කෙනෙකුට හිතන්න පුළුවන් ඒ කාලේ වීබීස් වල තියෙනවා ඔය කාලෙකට මේවා ගබඩා කරගෙන හරි තිබුණානේ. නමුත් දැන් අර ඕකේ එක උදාහරණයකට කියනවා තිස්ස මහරාමේ සිතුල් පව්වේ හිටපු ඒ ස්වාමින් වහන්සේලාට ඔය මේ විහාරස්ථාන දෙකේ මේ ආරණ්‍ය සේනාසන දෙකේම මේ 3 අවුරුද්දකට ගානේ වී බිස්සවල් තිබිලා තියෙනවා. සිතුල් පව්වෙත් තිබිලා තියෙනවා. මේ තිස්ස මහරාමෙත් තිබිලා තියෙනවා. මේ බලනකොට ඒවත් මීයෝ කාලා. හරි. එතකොට නිකන් අර විපත්ති එනකොට වටෙන්ම වට කරලා පහර වදිනවා වගේ තමයි උනේ. දැන් එතකොට දැන් එහෙම අවුරුදු 3කට ගබඩාවක් තියනවා කොහොම ඔබ හිතන්න සුළුපටු ප්‍රමාණයක්. ඒ කියන්නේ 12000ක් රහතන් වහන්සේලා ඉන්නවා. 12000ක් රහතන් වහන්සේලාට අවුරුදු 3කට තරම් වී තියනවා කොහොම මොන ප්‍රමාණයක වී බිස්සක්ද කියලා හිතනවා අවුරුදු 3කට. ඉතින් එතකොට ඒ වගේ ගබඩා කරගෙන තිබිලත් දුර්භීක්ෂයකට මුහුණ දෙන්න උනා අවුරුදු 12ක් යනකම්. ඉතින් එතකොට ඔබ දැන් හිතන්නකෝ දැන් මේකේ මේ තියෙන දේ තමයි කණ්ඩ බොණ්ඩ නැති වුණ ගමන් මේ ඇඟ මොකද වෙන්නේ? නැගිට ගන්න පණ නැති වෙනවා. වේල් කීපයක් කන්න බැරි වෙච්ච ගමන් නැගිට ගන්නවත් බෑ. ඉතින් මතකනේ වැටකේ ඇස්ම ටික බිව්වේ ඇවිද නෙමෙයිනේ. වැල්ලේ වැතිරිලා. හරිද? එතකොට
කණ්ඩ බොන්න නැති වුණ ගමන් ඇඟ පණ නැති වෙච්ච ගමන් සමීර වෙන්නේ හේන් ගොවිතනක් කුඹුරක් කොටා ගන්නවත් බැරි වෙනවා. ඒ එතනනේ ප්‍රශ්නේ තියෙන්නේ. එතකොට රස්සාව කරන්න මොකක්වත් බෑ. සමහර ඊට පස්සේ මැරිලා යනවා. මැරිච්ච කෙනාව අඩුතරමේ වලදා ගන්නවත් පණක් නැහැ ගෙදර ඉන්න අනිත් අයට. අන්න ඒ වගේ දැන් මේ ප්‍රශ්න උඩු දුවනකොට වෙන්නේ. ඉතින් එතකොට ඔබ හිතන්න අර තරම් 12000ක් රහතන් වහන්සේලාට දානේ අවුරුදු 3ක් තිස්සේ පූජා කරන්න තරම් තීච වීබිස්සවල් ඒ පන්සල් වල තිබ්බා කියන්නේ මොනතරම් ආහාර සම්පාදනයකට සැලසුම් තිබිලද එදා එහෙම අසරණ උනේ කියලා මම ඔබට අද කියන්නේ. අපි ගැන අද මොන කතාවද? අපිට තියනවද මේ සමීර අවුරුදු 3ක් තිස්සේ කන්න බොන්න වීබිස්සවල්? එතකොට අද මිනිස්සු අර මේ දැන් ඇත්තටම ගත්තොත් එහෙම එදා වේල හරි හම්බ කරන් කන මිනිස්සු වගේ තමයි රටම එදා වේලෙන් රෝල ගහගෙන තමයි දුවන්නේ. ඒතර මේක මාස කීපයක් මෙහෙම එක්තැන් වුණොත් එහෙම මිනිස්සුන්ට සිද්ධ වෙනවා අන්ත අසරණ වෙන්න මේ කන්න බොන්න දෙයක් නැතුව. ඒකේ ප්‍රතිඵල විදියට අර මං කිව්ව විදියට මිනි මරන් කන්න තැනට එහෙම නැත්නම් සමහර ලාවට හොරකම් කරන් කන තැනට විවිධ ප්‍රශ්න එන්න පුළුවන්. එතකොට ඒක හින්දා අපි ඔය නෙතෙෆෙම් නාලිකාව පටන් ගත්ත ශ්‍රී ලාංකීය විශ්වකර්ම පෙළහරත් එක්ක මමත් මේ වෙලාවේ එක්තරා වැඩපිළිවෙලක් පටන් ගත්තා මේ මිනිස්සුන්ට ගොවිතැනට පුළුවන් තරම් උනන්දු ඇති කරවන්න ගෙවතුවාගා අභියෝගය කියලා. ඉතින් මේකෙදි මම කිව්වා අපි සිංහලෙන් ගෙවතුවාගා අභියෝගය කියලා පටන් ගන්න. ඒක මේ ගාඩ්නින් චැලෙන්ජ් විදියට Facebook එකේ අපි හෝම් ගාඩ්නින් චැලෙන්ජ් කියලා හරි කෙනෙකුට ඉංග්ලිෂ් වලින් හරි Tamanට පුළුවන් විදියට මේ චැලෙන්ජ් එක ගෙනියන්න. මේ චැලෙන්ජ් එකක් කියලා කිව්වෙ මොකද්ද? Taman තනියෙන් ගෙදර ගෙවත්තට මොනවා හරි දෙයක් හිටව ගන්න ගමන් තව කාට හරි ඒක මේ අභියෝගයක් විදිහට ඉදිරිපත් කරන්න. ඔන්න මම හිතේවා ඔබත් කරන්න කියලා නම් ඇතුව ඉදිරිපත් කරන්න කියලා. අපි දැක්කා මේ පූජනීය කැටවල හිමාලෝක හිමියන් එහෙම ඔබ වහන්සේගේ අභියෝගය බාරගෙන තවත් පිරිසකට මේ අභියෝගය ඉදිරිපත් කරනවා. දැන් ගිය පාර සිත්තින් තසපුවේදී කිව්වා අපේ නායක ස්වාමීන් වහන්සේ කියන්නේ මම හිටවලයි ආවේ සිත්තින් තසපුවට. මඤ්ඤොක දඬු ටිකක් මේ සකස් කරලා මට ඒ ටික හිටවන්න ඔක්කොම හදලා දීලා තිබ්බා අපේ ආයතන ඉන්න දරුවෝ. එතකොට මේ දැන් මේ වෙනකොට ඒවත් දලු දාලා මේ ගිය සතියේ හිටෙවි. එතකොට කැටවල හේමාලෝක අපේ පූජනීය තාත්තා වගේ අපේ සංඝ පිතෘන් වහන්සේ ඒ වචනෙට පහුවදාම මේ උන්වහන්සේ ප්‍රතිචාර දක්වලා උන්වහන්සේත් සිටුවලා උන්වහන්සේ තව 10 දෙනෙකුට නම් කළා ආරාධනා කළා. එතකොට දැන් මේක ඒ විදිහට විවිධ පැතිවල පැතිරිලා ගියා. කෘෂිකර්මාන්ත රාජ්‍ය අමාත්‍යතුමා මේ ක්‍රියාවට එකතු වුණා. හැම කෙනාම මෙහෙම මේ සිදු කරගෙන යනකොට අද මම මේ වෙනකොට දකිනවා ක්‍රීඩා මේ ක්‍රිකට් ක්‍රීඩක නායකතුමා ඇතුළු ඔය ක්‍රිකට් කණ්ඩායමේ අය ඒ වගේම මහින්ද රාජපක්ෂ මහත්තයා අගමැතිතුමා ඒ වගේම අගමැතිතුමාගේ පුතා විවිධ පැතිකඩවල අය දැන් මේ වෙනකොට ඒ චැලෙන්ජ් එක කරගෙන යනවා හෝම් ගාඩ්නින් චැලෙන්ජ් කියලා වුන් මේ ගෙවතුවගා අභියෝගේ පටන් ගත්තා. ඉතින් ඒක අපි ඉදිරිපත් කළෙම සමීර මේ කොහොම දිගට යනවා. ආයි මේක කොහෙන්ද පටන් ගත්තේ මොකක්වත් දන්නේ නැහැ. හැමතැනම දැන් මේක ඊට පස්සේ ඇයි තමන්ව නොමිනේට් වෙනවා, තමන්ව නම් වුණා. ඊට පස්සේ තමන් තව කෙනෙකුට ඒක කරනවා තමන්ගේ ගෙදරත් හිටවගෙන. ඒතර ඕකෙදි කවුරු හරි කෙනෙක් අහුවෙන්න පුළුවන් සමීර හිටවන්න අදහසක් නැතුව හිටපු කෙනෙක්. එහෙම. එතකොට එයත් දැන් අර අසවල් කෙනා මගේ නම යෝජනා කරලා මට අභියෝගයක් කරානි කියන එක හින්දා හරි හිටවනවා. ඉතින් ඒකෙන් එතකොට සියලු දෙනාම වවන තැනට ගේන්න පුළුවන්. කෘෂිකර්ම රාජ්‍ය අමාත්‍ය අපේ මේ විදුර වික්‍රමනායක මහත්තයා සාමාන්‍යයෙන් දේශපාලකයෙකුට ටිකක් එහා ගියපු මේ ප්‍රතිපත්ති වලින් තියෙන කියන්නේ හරි අමුතු මිනිස්සෙක්. මෙයා මේ එක පැත්තකින් ගොවියෙක් අගමැති පුතෙක් කියන උන නැහැ. ඉතින් මේ ඔහු විශ්වවිද්‍යාලයේ උපාධි ගන්නෙත් ඔක්කොම කෘෂිකර්මාන්ත සම්බන්ධව. ඉතින් අපිව මුණ ගැහෙන හැමදාම බවුන් පැලැස්සටත් මේ සමහරලාට යන්නේ නෝ. ඉතින් ඇවිල්ලා කතා කරන්නෙම මේ ප්‍රශ්න එන්න කලින් ඉඳලම මේ රට ස්වයං පෝෂිත වෙන්න ඕනේ කියන තැන. ඉතින් අද වෙනකොට මේ එතුමා මට කිව්වේ ස්වාමීන් වහන්සේ අපි මේ රටේ ඉන්න සෑම කෙනෙක්ම නියෝජනය වෙන්න මේ ප්‍රතිපත්තිය හුරු කරන්න ඕනේ. මේක හොඳම වෙලාව දැන් මේ වෙලාවේ කාටත් දැනිලා තියෙනවා සමීර හිතිච්චවත් නැති අය දැන් බීජ හොයනවා. එහෙම. අපි ගෙදර මොන හරි වගා කරන්න ඕනේ කියලා.
ඉතින් අපි 2 කෝටියක් ගොවියෝ කියන නමින් මේ ලංකාවේ කෝටි 2ම මේ වගා කරන තැනට එන්න ඕනි කියන තැනට උනන්දුවක් ඇති වෙනවා. ඉතින් ඒ උනන්දුවට අනිවාර්යෙන් අපිත් උදව් කරනවා. දැන් අපිට මේ වෙලාවේ බීජ දෙන්න ඉදිරිපත් වුණා බොහෝ පිරිසක්. මං කිව්වා පිළියන්දල ශාන්තිනිකේතනයේ බීජ බැංකුවක් කරනවා කියලා මම. ඒකට බීජ එකතු කරගන්න අපිට ලංකාවේ විවිධ ප්‍රදේශවලින් ගිය පාර සිත්නිතස පහළ බීජ දෙන්න ගොඩාක් කට්ටිය ඉදිරිපත් වුණා. එතකොට දැන් මේ වෙලාවේ අර රටේ පවතින තත්ත්වෙත් එක්ක විවිධ ප්‍රදේශවලින් විවිධ පළාත් වලින් අපිට එහෙම බීජ එකතු කර ගැනීම සඳහා යම් අපහසුතාවයක් තියෙනවා. මේකට ආරක්ෂකංශ උදව් ලබාගෙන කරන්න පුළුවන්. හැබැයි ඊට වඩා වගකීමක් තියෙනවා. මේ එවැනි දෙයකටවත් මේ වෙලාවේ එළියට බහින්නේ නැතුව පුළුවන් තරම් අපි තමන්ගේ ගෙදරම තමන්ගේ ආරාමෙම රැඳෙන එක. ඒකට ආදර්ශයක් දෙන්නත් එපා. ඒකයි සමීර. නැත්තම් සමහරව අපිට බීජ දෙන්නම් කියපු අය වගේම බීජ උවමනා වෙනුත් ඇතැම් අය අපිට තවමත් දුරකථන ඇමතුම් දෙනවා අපිට බීජ ගන්න පුළුවන්ද කියලා. ඉතින් අපි මේ වෙලාවේ මේ පුළුවන් වාතාවරණයක් ආපු ගමම්ම බීජ එකතු කරලා විශාල බීජ බැංකුවක් විදිහට ඕන කෙනෙකුට නොමිලේ බීජ අපිට දෙන්නත් පුළුවන්, නොමිලේ බීජ අපෙන් අරගන්නත් පුළුවන් විදිහට ලොකු බීජ බැංකුවක් පිළියන්දල ශාන්තිනිකේතනයේ ඇති කරනවා, සීඩ් බැංක් එකක්. එතකොට මේ ඒක අනාගතේ බොහෝ දෙනාට හිතසුව පිණිසම අපි සතුටින් කරන දෙයක්. සමහර වෙලාවට මට එක හිතිච්ච දෙයක් තමයි මේ රාජ්‍ය ඇමතිතුමා මට කිව්වා හාමුදුරනේ කෘෂිකර්ම දෙපාර්තමේන්තුවේ තියෙන පොඩ්ඩයි බීජ. එහෙම. එතකොට මේ වගකිවිය යුතු ආයතනෙත් සමස්ත රටට හරියට ඒක බෙදලා දෙන්න අවශ්‍ය ප්‍රමාණයට මේ ගබඩාවක් නැහැ. ඉතින් ඇතැම් රටවල් තියෙනවා සීඩ් බැංක් කියන එක ලොකු තැනක් දීලා කරනවා. ඒ වෙනුවෙන් ඒ කියන්නේ වෙනමම ගබඩා සංකීර්ණ තියෙනවා. මුළු රටටම හරි අවශ්‍ය වෙලාවට බීජ බෙදන්න පුළුවන් ඉතින්. විශේෂයෙන් ලෝකයටම වැදගත් වෙන බොහෝ බීජ ශ්‍රී ලංකාවේ තිබ විශේෂයෙන් ඖෂධීය වටිනාකමකින් යුතු ඒවා මේ බීජ ඒකාධිකාරී ආයතන විසින් බිඳලා දාලා තියෙන සමීර. ඒක නැත්තරම කතා කරලා වැඩක් නැහැ. නමුත් අපිට මේක මේ නැගිටින්න බැරි ප්‍රශ්නයක් නෙමෙයි. අපිට ගොඩ යන්න පුළුවන් ප්‍රශ්නයක්. ඉතින් මේ කාරණාවේදී මේ වෙලාවේ තියෙන බොහෝ දෙනාගේ උනන්දුව තව දියුණු කරගන්න ඕනේ. සමහර අය මේ අත්දැකීම් නැතිකම හින්දා තමන් හිතවන දේවල් විනාශ වෙලා යනවා. එක්ක සමහරලාවට හරියට අවශ්‍ය කරන කාබනික පොහොර ටික යොදා ගන්න තේරුමක් නැහැ. ඉතින් ඒවා මේ හැමදේම එහෙම තමයි. භාවනා කරන්න ගියත් මොන දේදී වුණත් අවබෝධයක් නැතුව කරන්න ගියොත් එහෙම වැටෙනවා, කඩා වැටෙනවා. හැබැයි ඒක අවබෝධය ලබන්න පරිසරේ නැතුව නෙමෙයිනේ. වගාවක් කරනකොට මේ වගාවට ඕන කරන දැනුම ලබා ගන්න අද වෙනකොට අන්තර්ජාලයේ ඇත්ති තරම් ඕනෑ තරම් තියෙනවා, පහසුකම් තියෙනවා. ඒකට තොරතුරු ඕන තරම් සපේ ගත හැකි. දැන් ගෙවතු වගා අභියෝගී කියන නමින්ම එහෙම නැත්නම් ගාඩනින් චැලෙන්ජ් කියන නමින් සර්ච් කරන්න අපි Facebook group එකක් හදලා තියෙනවා. ඒතර මේකේ විශාල දැනුම් ප්‍රමාණයක් මේ මගේ අනුශාසනා යටතේ එකතු කරලා තියෙනවා. මා විසින්ම සකස් කරන්න අනුශාසනා කරපු අපේ ආයතනයෙන් පවත්වාගෙන යන එකක් ගෙවතු වගා අභියෝගී කියන මේ Facebook group එක. ඒ group එකට ඕන කෙනෙකුට එකතු වෙන්න පුළුවන්. එකතු වෙලා කාට හරි තමන්ගේ මොනවා හරි හිතවපු දෙයක දැනුමක් නැතිකම නිසා ඒ තමන්ගේ වගාව විනාශ වුණා නම් ඒකේ පින්තූර දාන්න පුළුවන් ඕන්ටම මේ group එකට. දැම්මට පස්සේ ඒ group එකෙන්ම උපදෙස් ලබා දීමක් කරනවා. මොකක්ද මේකට පිළියම කියන්නේ? මේකට පිළියම කියලා. ඉතින් ඒ වගේ පහසුකම් අද තියෙනවා. මේක කරන්නයි තියෙන්නේ. ඉතින් අපි මේ වෙලාවේ අර කියන මේ බ්‍රාහ්මණ තිස්ස බය අවුරුදු 12ක් ගියා. එතකොට සමහර කෙනෙකුට හිතනවා ඉතින් මේ කාලේ තාක්ෂණයේ දියුණුවයි අපිට ඉතින් මේ කාලේ ඒ වගේ ප්‍රශ්න එයිද? ඔහොම හිතනවානේ. දැන් බලන්නකො NASA ආයතනයේ හැම එකම තියෙන රට ඇමරිකාව අද වැටිලා තියෙන තැන කොතනද කියලාද? මේ චීනයේ ඇමරිකාවයි කියන රටවල් දෙක අතර ඇත්තටම ලොකු සටනක් තියෙනවානේ. බලාරගලයක්. අද වෙනකොට චීනෙන් මේ වෛද්‍ය උපකරණ ඉල්ලන තැනට ඔවුන් වැටිලා. එතකොට වෛද්‍ය මේ තාක්ෂණික දැනුම් පිරිච්ච පිරිසෙන් මහා හරි ලොකුකමින් හිටපු රට. නමුත් මට ආරංචියක් ආවා මේ වෙනකොට මේ ඕන රටකින් වෛද්‍යවරු ආදී පිරිස මේ හරි පහසුවෙන්ම වීසා දීලා ගන්න ලෑස්තියෙන් ඉන්නවා කියලා. අනේ අපිට සෞඛ්‍ය ආධාර ලබා දෙන්න කියලා විශේෂයෙන් ඇමරිකානු බලධාරීන් ඉල්ලා සිටින්න පටන් ගන්න තියෙනවා. රටවල් වලින් ඉල්ලනවා. ඉතින් බලන්නකෝ නාසාරක මේක කියලා මේ න්‍යෂ්ටික අවි හදාගෙන හිටපු හරි ලොකු කන් දාපු රටවල් අද එහෙම අසරණ වෙනවා කියන්නේ
මේ දුර්භීක්ෂයක් ආවොත් එහෙම ලෝකෙම අසරණ වෙන්නේ. දැන් දැනටම තේරෙනවනේ ගෝලීයකරණය ඇතුළේ වෙච්ච මේ ප්‍රශ්නේ පේනවනේ. එහෙමයි. එතකොට මේ අපිට මේ රට ඇතුළේ ස්වයංපෝෂිත වෙන්න ඕනේ කියන එක මම හැමතිස්සෙම මේ වගා දෙකක් කරන්න ඕනේ කියන එක කියනවා මේ ප්‍රශ්නෙට. එහෙමයි. පළවෙනි එක තමයි හිත වෙනුවෙන් කරන වගාව. ඒකට මුල් තැන දෙන්න ඕනේ. මොකද අපි මේ වෙලාවේ ගොවිතැන් කරන් හිටියත් කොයි වෙලේ මැරෙයිද දන්නේ නැහැ. ඕකේ අස්වැන්න භෝග එන්න කලින් අපේ හුස්ම ටික යන්න පුළුවන්. මොකද ඒකට සතියක් දෙකක් මාසයක් මාස දෙක තුනක් මාස කීපයක් ඔහම යන්න පුළුවන් මේ අස්වැන්නෙන්. හැබැයි ඕක එන්න කලින් අපේ හුස්ම පොද යන්න පුළුවන් කියන තැන මරණ සතිය වඩමින් හැම වෙලේම සති නිමිත්තක් පුරුදු කරන්න ඕනේ. එහෙම. පුළුවන් තරම් මේ කාලේ පාන්දර හරි නැගිටලා භාවනා කරන. දැන් වැඩක් නැහැනේ ගොඩක්. දැන් වැඩක් නැහැ නේද හඳුන. ගෙදරට වෙලා ඉන්න එකේ අනිවාර්යෙන් තාත්තා ගෙදර ඉන්න තාත්තට වගකීමක් තියෙනවනේ තමන්ගේ දරුවන් මේ සියලු බිරිඳ හැම දෙනාම එකට එකතු කරගෙන අපි ටිකක් භාවනා කරමු කියලා ගෙදර ඉන්න සියලු දෙනා. මොකද මේක එක්කෙනෙක් කරන්න ගියොත් එම්ම අමාරුයි. අනිත් අයගේ සද්ද බද්ද එක ඕක කරගන්න. ගෙදර ඉන්න සියලු දෙනාම තනි වෙලාවක් වෙන් කරගෙන සමීර භාවනා කරමින් මේ හිතට ඕන කරන පෝෂණය දෙන්න වගාව කරන්න ඕනේ. ඕක චිත්ත මේ ඒ කියන්නේ සිත වැඩෙන්න ඕන කරන වගාව. අනිත් එක තමයි කය වැඩෙන්න ඕන කරන වගාව. ඒක තමයි අර ගෙවතු වගාවක් කරන්න කිව්වේ. ඉතින් මේ අවස්ථා දෙකටම අපි මේ වෙලාවේ උපකාරී කරනවා. ඒ දෙකටම ඕන කරන උපදෙස් ලබා දීම සඳහා අවශ්‍ය තොරතුරු සකස් කළ දෙන කියන්නේ අපිට අදාළම විෂයක් නෙමෙයි මේ ගොවිතැනට උදව් කරන එක. හැබැයි මේ වෙලාවේ අපිට පේනවා මේ දෙපැත්තටම නායකත්වයේ හැම ස්වාමීන් වහන්සේ නමම විශේෂයෙන්ම මම මේ වෙලාවේ සිහිපත් කරනවා විහාරස්ථානවල ඉන්න හැම හාමුදුරු කෙනෙක්ම තමන්ගේ ගමේ දායකයෝ තමන්ගේ වත්තක මොනවා හරි ගෙවතු වගාවක් කරගෙන නැත්නම් ඒකට උනන්දු කරවන්න ඕනේ හැම පන්සලකම හාමුදුරුවරු. මොකද ඔබ වහන්සේලාට දානි ටිකක් දෙන්නේ ওই දායකයා. යම් දවසක හාමතේ වැටිච්ච දාක ඒක පන්සලටත් බලපානවා හැම තැනටම බලපානවා. ඉතින් මේ හාමුදුරුවරු ධර්මයේ තුල හැමතිස්සෙම තමන්ගේ දායකයා පිහිටවන්නත් කටයුතු කරන්න ඕනේ එදාට වැඩිය. දැන් මම එක අතකට බැලුවේ මේ සමීර අපි කොච්චර පින්වන්තද කියලා. දැන් මේ net fm නාලිකාව මේ රටේ හැමදාම ධර්මය අහන තැනට නැඹුරුවක් පුරුදු කළානේ රටට. අද ඒක විවිධ නාලිකා ඊට පස්සේ පසු කාලිනව ධර්මයේ විතරක්ම ඇහෙන නාලිකා හැදුණා. ඉතින් බෞද්ධම ධර්මයෙන් විතරක් ඇහෙන නාලිකා හැදෙන්නත් පෙර ඉඳලා net fm නාලිකාව දිනපතා ධර්මය අහන මිනිසුන්ට පුරුද්දක් හැදුවා. මේ මාධ්‍ය තුල ධර්මය ඇහෙන වැඩපිළිවෙලක් නොතිබුණා නම් අන්තර්ජාලය තුල ධර්මය කියලා දෙයක් නොතිබුණා නම් අඩුතරමේ කැසට් පටියක් සංගීත තැටියක් හරි ධර්මයේ කියලා නොතිබුණා නම් මං කියන්නේ බුද්ධ කාලේ වගේ කවුරු හරි ස්වාමීන් වහන්සේ නමක් අභියස විතරක්ම ධර්මය ඇහෙන කාලයක් අද වුණා නම් මොකද වෙන්නේ කියන්නේ? එහෙනම් අද ධර්ම දේශන ඇහිල්ලක් නෑ. අඩුතරමේ දැන් බලන්නකෝ 7 දවස් 3 මාස දේශනයක්වත් සංවිධානය කරගන්න පරිසරයක් නෑනේ. එතකොට එහෙම මේ තියෙන තාක්ෂණ පහසුකම් එක්ක ධර්මේ නෑ වුණා නම් අද මිනිස්සුන්ට ගෙවල් වලට වෙලා ඉන්න තියෙන මෙලෝ බණපදයක් ඇහෙන්නේ නැතුව. ඉතින් අපි එහෙම බැලුවම අතීතයට වැඩිය අද අපිට මේ තාක්ෂණෙත් එක්ක එකාතකට ලොකු වාසනාවක් තියෙනවා. දැන් එතනදී අපේ හැමතුරුනේ අවසරය දැන් මේ ලබන පොහොය දිනය බොහොම මෑතක දින ලබන අඟහරුවාදා තමයි බක්පුර 15ක පොහොය දිනේ තියෙන්නේ. එදිනත් net fm රේඩියෝ ශ්වේත පූජා පින්කම් මාලාව පවත්වන දවස පුරාවටම උදෑසන අෂ්ටාංග ශීලයේ පටන් රාත්‍රියේ පවත්වන ආශිර්වාද ගිතෙල් පහන් පූජාව දක්වාම මේ සියලු පින්කම් net fm රේඩියෝ ඔස්සේ ඔබට ශ්‍රවණය කරන්න පුළුවන්. මෙහිදී අපේ ඇතැම් ශ්‍රාවක ශ්‍රාවිකාවන්ට තියෙන ගැටලුවක් අපේ හැමතුරුනේ මේ නිවසේ ඉඳලා උපෝෂතය සමාදන් වීම කොයිතරම් සුදුසුද නැද්ද කියන ගැටලුව. අපි ඒකත් විග්‍රහ කරමු අපේ හැමතුරුනේ මේ වෙලාවේ. බුද්ධ කාලේ නිවසේ ඉඳලා තමයි උපෝසතේ සමාදන් වුණේ බොහෝ දෙනා. හරිද? එතකොට දැන් අර සමහර වෙලාවට ආරාමේ උපෝසතේ සමාදන් වුණා කියලා සාක්ෂිත් තියෙනවා. මේ දෙකම වුණා. දැන් ඔය අනාථපිණ්ඩික සිටුතුමා නිවසේ ඉඳලා උපෝසතේ සමාදන් වෙච්ච දාක එතුමා කලින්දා රාත්‍රියේ අවදියෙන්ම ඉන්න වෙලා ගොඩක් පාන්දර වෙනකොට නිින්ද ගිහින් ඊට පස්සේ එතුමා අවදි වෙනකොට මේ 12ට කිට්ටුයි. ඊට පස්සේ දැන් සීලේ සමාදන් පොය දවසේ 12ට කිට්ටුයි දවල්. එතකොට දැන්
සීල සමාදන් වෙන්න වෙලාවකුත් නෑ. දැන් දවල් 12ට කිට්ටුයිනේ. එහෙමයි. නමුත් එතුමාට හිතුණා මං නොකඩවා හැමදාම සීලයට උපෝසතේ සමාදන් වෙනවා. මං අද සමාදන් නොවුනොත් එහෙම ඒක මගේ පසුතැවීමට හේතු වෙනවා. ඔන්න කමන්නේ මං සමාදන් වෙනවා කියලා. දැන් ගෙදර ඉඳලා මේ සීල සමාදන් වෙන්න ගියා. ඊට පස්සේ මෙතුමාට මතක් වුණා දැන් දානෙ ගන්න එපා 12ට කලින්. දැන් මං සීල සමාදන් වෙන්න ගියාම අන්තිමට මට දාන ටික ගන්න වෙලාවක් නැති වෙනවා. එහෙම වුණොත් එහෙම හිට උදේ වෙනකම්ම මං निराහාරව ඉන්න වෙන්නේ. එතකොට දැනුත් දවසට මොකොත් කාලා නැහැ. දැන් නැගිට්ටේ. නමුත් එතුමාගේ අදිස්ථානේ බලන්න සමීර ඕන එකක් වෙච්ච දෙම් මං निराහාරව හරි ඉන්නවා සීල රැකගෙන කියලා. එතුමා සීලේ සමාදන් වුණා. ඒ වෙනකොට ඉර මුදුන් වෙලා එතුමා කුසට ඒ වෙනකොට වතුරු ගුරක්වත් අරගෙන නැහැ. පහවදා උදේ වෙනකම්ම ගිලම්පස මොන හරි ගන්න ඇති. නමුත් දානි කිසිවක් නැතුව ආහාර කිසිවක් නැතුව පහවදා උදෑසන සීලය පවාරණය කරන තුරුම ඒ ආරක්ෂා කරා ගෙදර ඉඳලා. ඉතින් මේ විශාඛා වුණත් ඔය විශාඛා උපෝසතේ සූත්‍රය අහගත්තේ ගෙදර ඉඳලා උපෝසත සීලේ සමාදන් වෙලා දහවල් වෙලා ඇවිල්ලා තමයි ආරාමෙන් ධර්මය අහගත්තේ. ඉතින් ඒකෙන් තේරෙනවා විශාඛ ගොඩක් වෙලාවට ගෙදර තමයි උපෝසත සීල සමාදන් වෙලා තියෙන්නේ. ඒ නිසා මේකේ මේ පන්සලට යන්නේක ඇතුලේ ඇත්තටම අද ගෙදරක තියෙන පරිසරයට වඩා මේ සීලය රැක ගන්න පහසුව තියෙනවා. ඒ ආගමික පරිසරය ඇතුලේ නිකන් ධර්මදේශනයක්වත් නැහැ. නිකන් හිටියත් හිත අර අකුසල වලට නැඹුරු වෙන අඩෝනේ. ඉතින් ඒකෙන්ද පන්සලෙන් ඈත් වෙන්න නෙමෙයි මේ උපදෙස් දෙන්නේ. නමුත් මේ පවතින දුෂ්කර මොහොතේ ඔබ තමන්ගේ නිවසේ ඉඳලා මේ කටයුත්තට සම්බන්ධ වෙන්නම ඕනේ. අනිවාර්යයෙන්ම. වෙනදටත් වඩා මේ වෙලාවේ ගෙදර සියලු සමාජිකයෝ පුළුවන් නම් පොයේ දවසේ අෂ්ටාංග උපෝසත සීල සමාදන් වෙන්න. ඒ වගේම දැන් බොහොම මේ දැම්ම ඉඳලා මට අපේ නෙල්ලිගල නායක හඳුරු මතක් කළා මේ ගෙදර ඉඳලා අවුරුද්ද ගැන කතාවකුත් දැන් නෙත් එකේ ඉදිරියට බොහොම මේ කියන්නේ ඒ පිළිබඳත් අපේ හාමුදුරනේ විශේෂයෙන් පොහොය දින උදෑසන ධර්ම සාකච්ඡාවේදී අපේ වතුරුකුඹුරේ ධම්මරතන ස්වාමීන් වහන්සේ වැඩම කිරීමට නියමිතයි. උන්වහන්සේ සමග මේ පිළිබඳ සාකච්ඡා කරන්න අපි බලාපොරොත්තු වෙනවා. ඒක පොහොය දවස් උදෑසන මේ වෙලාවේ කීයටද යන්නේ කියලා උදෑසන 9:15ට අපේ හාමුදුරනේ. 9:15ට වටින සාකච්ඡාවක් පොහොය දවසේ ඔබ ඒක ශ්‍රවණය කරන්න අපේ නෙල්ලිගල නායක හාමුදුරන්ගේ. ඉතින් ඒ සාකච්ඡාව විතරනේ මුළු පොයේ දවසම පෙළගස්වල තියෙන අපේ හැමතුනම මම කෙටියෙන් මතක් කරන්නම්. උදෑසන පූජනීය කැලේගම මහින්ද ස්වාමීන් වහන්සේ අෂ්ටාංග ශීලයේ සමාදන් කරවීමට නියමිතයි. උදෑසන 8ට සන්නස්ගම බුද්ධප්‍රිය ස්වාමීන් වහන්සේගේ ධර්මදේශනය 9 කාලට අපි අර සඳහන් කළ ධර්ම සාකච්ඡාව නෙල්ලිගල හාමුදුරුවන් සමග. ඒ වගේම පසරු 2ට සගම අනෝමදාසී ස්වාමීන් වහන්සේ වැඩම කිරීමට නියමිතයි ධර්ම දේශනාව සඳහා. සවස් 4ට බෝධිමළුවේ සංඝානන්ද ස්වාමීන් වහන්සේ. ඒ වගේම රාත්‍රී 7ට පූජ්‍ය ඔලගන්වත්තේ චන්ද්‍රසිරි ස්වාමීන් වහන්සේ. රාත්‍රී සවස 6ට ඔබට සුපුරුදු පරිදි රතන සූත්‍ර දේශනාව ශ්‍රවණය කරන්නට පුළුවන්. ඒ වගේම රාත්‍රී 8ට ආශිර්වාද මහා ගිතෙල් පහන් පූජාව පැවැත්වෙනවා. ඔබටත් මේ සියලු කාර්යයන් සමග නිවසේ සිට එක්වන්නට අපි ආරාධනා කරන ගමන් අද අපේ හාමුදුරනේ සිත්නෙත් අසපුවෙන් අපිට සමුගන්නට කාල වේලාව ඇවිල්ලා. එහෙමනම් අපි ආරාධනා කරනවා දිගින් දිගටම net ඇසුරේ ඔබ වැඩෙන්න. ඔබට ධර්මයේ මඟ කියා දෙන්න සිත්නෙත් අසපුවෙන් අපි නිරන්තරයෙන් සූදානම්. ලබන සෙනසුරාදාත් අපේ හමුදුරනේ තවත් සමීර කියන්න තියෙන දෙයක්. දැන් අර අපේ බීජ බැංකුවට බීජ ලබා දෙන්න කවුරු හරි කැමති නම් නොමිලේ ඔබට සතුව අතිරික්තයක් තියෙනවා නම් බීජ මං ගැන සෙනෙහසින් කියන්නේ ගෞතම හාමුදුරන්ගේ ව්‍යාපෘතියක් අපි එකට උදව් කරන්න ඕනේ කියලා හිතෙන කෙනෙක් තමන්ගේ මොකද සමහර කෙනෙකුට තියෙන බීජ තමන් මේ වෙලාවේ සියල්ල හිටවන්න හරි කැමැත්ත තියෙනවා නම් ඒ කටයුතු කරන්න. හැබැයි ඔබට යමක් ලබා දිය හැකි නම් මේ මා ආරම්භ කළ ව්‍යාපෘතියට net ආරම්භ කළ අපේ ව්‍යාපෘතියට බීජ බැංකුවට ඔබේ බීජ ලබා දෙන්න හැකියාවක් තියෙනවා නම් 0.717 365 345 365 කියන අංකයට කතා කරලා ඔබේ තොරතුරු ලබා දීමක් කරන්න අපිට හැකි පුළුවන් වුණ ගමන්ම ඔබේ නිවසෙන් අපි මේ බීජ ටික ලබා ගැනීමට කටයුතු කරන්න. හොඳයි මමත් නැවතත් මතක් කරන්නම් 0.717 365 345 මේ දුරකථන අංකය. ඔබ සතුව තිබෙන බීජ පිළිබඳ දැනුම් දෙන්නට ඒ පිළිබඳ ඉදිරියේදී මොනවද කරන්න කියලා. එතකොට ඒ දුරකථනයෙන් ඔබව සම්බන්ධීකරණය කරાવી. එහෙමනම් අද සිත්නෙත් අසපුව ධර්ම අපිට බීජ අපිට දෙන අය එහෙමයි තමයි බීජ ලබා ගන්න පිරිස නෙවෙයි. ලබා ගන්න මේ වෙලාවේ අමුතුන් දෙන්න එපා. අපි මේ ටික එක්රැස් කර ගත්තට පස්සේ
වුවමනායට දැනුවත් කරන්න. දැනුවත් කරන්න. එහෙමයි. එහෙමනම් අද ධර්ම දේශනාව සඳහා ඒ වගේම ධර්ම සාකච්ඡාව සඳහා වැඩම කොට වදාළ ගම්පහ බහුන් පැලස නිර්මාතෘවර පිළියන්දල තුන්බෝවිල ශාන්තිනිකේතනයේ වන්දනීය පූජනීය වල්පොළ ගෞතම ස්වාමීන් වහන්සේගේ ධර්ම අවබෝධයේ පිණිස මේ සියලුම පින්කම් හේතු වේවා කියලා ප්‍රාර්ථනාවත් එක්කයි අද සමුගන්නේ සිත් නිත් අසපෙන්. ඔබ සියලුම දෙනාට සම්මා සම්බුදු සරණයි.